नमो बुद्धाय ए भाग्यवत रहत सम्मा संबुदुरजानन वहन्सेट अपगे नमस्कार वेवा इतन तवत पिन्वंत रात्रियक श्रद्धा दमसभा मंडपे पिनिस काले योजना वेला श्रद्धा रूपायने ओस्से लक्किरुगान विदुले ओस्से अंतर्जाल सजीव विकाशनयन ओस्से सदहति पिन्वंत हेम देनाम ए पिनिस इताम दयावेन एक राशि करगान्नवा इतन अपगे गौरवनीय स्वामीन्द्रन वहन्से अपगिरे करुणानुकंपावेन दमसभा मंडपेट अद दवसे वेडमवन्नट यदुना वेडमकुट वदाल पूजनीय महासंघरत्ने अपगे गौरवनीय स्वामीन्द्रन वहन्से अपे हेम देनाम आदर गौरवेन देपानेमद पिलिगानिमु स्वामीने अपगे नमस्कार वेवा इतन दमसभा मंडपे सदहति पिन्वंत हेम दिनाटम समीप करगन्न अदत सदहति दायकत्वे दराने अमेरिका विपादिंची पिन्वत चिंतक सिल्वा महात्मा विसिन विशेषण जन्मदिने दिन तरंगापतिरगे पिन्वंत बिरिंदट निदुक नीरोगी सुपत भावे सह दीर्घायुष पैतीम पिनिस उतुम धर्मावोदे पैतीम पिनिस मे उतुम पिनकमहे अपहम दिना वेनुवेन सदहति दायकत्वे पिन्वंत चिंतक सिल्वा महात्मा विसिन दरान्नट यदेनो इतिन ए पिनकमत अनुमोदन वेमिन अपिट दमसभा मंडपे आरंभ करगन्न अवस्थाव यदेन विशेषण असल संदिन आरंभ वुनु मे सुंदर असल मासे दमसभा मंडपे तुलिन अपगे गौरवनीय स्वामीन्द्रयन वहन्से रूपय मूल करगेन ए वगेम वेदना मूल करगेन संज्ञाव मूल करगेन सक्काय दिट्ठिय ऐतिवीम पिलिबंदव भाग्यवतुन वहन्से वदाल दहम करुण नेत्तन उत्तम धर्मे अपट पहदा देन्नट यदुन अप हेम देनाम वेनुवेन पसुगिय वेडसटहन वल इतिन ए निसा नितेतिन्म अद दवसे संकार मूल करगेन सिताक तुल सक्काय दिट्ठिय ऐतिवीम पिलिबंदव भाग्यवतुन वहन्से वदाल दहम करुण इगन गन्नट पिन्वंत ओबट अपट नितेतिन अवकाशय देनवा महासंगरत्ने करुणावेन इतिन दमसभा मंडपे आरंभ करमिन ए पिलिबंदव श्री सद्धर्मिय पहदा देन्नट अद दवसे अपे गौरवनीय पिन्वत स्वामीन वहन्सेट दहम करुण वेटहेवा अवसरयि स्वामीनि नमो बुद्धाय सील दिनाटम तिरुवन सरणाय परम पूजनीय कल्याण मित्र गुरुदेवोत्तम बिमल स्वामीन वहन्सेट निदुक नीरोगी सुपद्भावे चिरजीवने सलसेवा तुनुरुवने अनंत आशीर्वादे दिव्यंगि देहमि रेकवेन सलसेवा अप सीलु दिनागेम नमस्कारे वीवा साधु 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 श्रद्धावंत वासनावंत पिंवत्नि पिंवत् महात्मया हेमाई स्वामी අද දින දම්සභා මණ්ඩපයේ සදහම් පිළිසඳර සඳහා දායකත්ව දරන ඇමරිකාවේ පදිංචි පින්වත් චින්තක සිල්වා පින්වර මහත්මාට ජන්මදිනයේ දින තරංගාපතිරගේ පින්වත් බිරිඳ ඇතුළු පෞලී සිළු දිනාට දෙමව්පියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා තුනුරුවනේ අනන්ත ආශිර්වාදේ දෙවියන්ගේ දෙහිමි රැකවන සැලසේවා ससर पुरा कल्याण मित्र संपत्ति लवन्नट मेरी श्री सद्धर्मे हिमिकरुवेक्विन्न दुर्लभ भाग्य उदा वेवा कियन आशीर्वादें पेतुमिन् अद्दवसित धर्मानुशासनाव सदाम पिलिसंदर आरंभ करना पिंवत्नि इतकोट महात्मया महात्मे हिटी नैद मे दृष्टिगे तवत् टिकक् इतकोट සමහරලාට සම්බන්ධ වෙන්නේ නැති එහෙමයි සර් අපි ගොඩක් අයගේ ඉල්ලීමක් තිබ්බ ඇත්තටම මේ සක්කාය දිට්ඨිය පිළිබඳව පොඩි විග්‍රහයක් කරලා පටන් ගත්තේ නැවත නැවත ප්‍රශ්න ඉදිරියට ගන්න මේක පොඩ්ඩක් නැවත නැවත විග්‍රහ කරලා දෙනවා හොඳයි කියලා එහෙමයි ඊට පස්සේ මම රූපේ මුල් කරගෙන පළවෙනි දවසේ විස්තර කළා දෙවෙනි දවසේ විදීම මුල් කරගෙනයි සංඥා මුල් කරගෙනයි මේ සක්කාය දිට්ඨි හට ගන්න හැටි අද දවසේ උතකොට මේ සංඛාර සංඛාර පාලි වචනේ සිංහල වචනේ සංස්කාර එක තෝරනව දේශනාවේ කුමද සංඛාර කියන්නේ අපි ඇහෙන් රූපයක් දැක්කහම ඒ පිළිබඳ අපේ හිතේ චේතනා පහළ වෙනවා ඒකට කියන රූප සංචේතන ඒක සංඛාර වලට අයිති එහෙමයි ස්වාමී ඊළඟට ශබ්ද ඇහුනට පස්සේ ශබ්ද පිළිබඳ අපේ හිතේ
සිතවිලි පහළ වෙනවා විවිධ අදහස් ඇති වෙනවා ඒ සංඛාර ගඳ සුවඳ පිළිබඳ චේතනා පහළ වෙනවා රස පිළිබඳ චේතනා පහළ වෙනවා පහස පිළිබඳ චේතනා පහළ වෙනවා අරමුණු පිළිබඳ චේතනා පහළ වෙනවා මේවට පොදුවේ සර්වඥයන් අහසි දෙවි මිනිස් ලෝකයාට වචනයක් දුන්නා මේක සංඛාර කියන වචන තථාගතයන් වහන්සේ පාවිච්චි කළොත් පංච උපාදානස්කන්ධය මුල් කරගෙන එතකොට අපි අපේ ජීවිතය තුළින් තේරුම් ගන්නවා මේ කියන්නේ මේක ගැන තමයි කියලා. එහෙමයි ස්වාමීනි. එහෙනම් ලොකුම ගැටලුව තියෙන්නේ බුදු නෙතට පේනවා හරි විශ්මිත දෙයක්. කොහොමද සංඛාර මුල්ලෙලා ආකාර හතරකින් අපේ හිත දෘෂ්ටිගත වෙනවා. දෘෂ්ටිගත වෙනවා. දෘෂ්ටිගත වුණාට පස්සේ තමයි භයානක. එහෙමයි. කොහොමද දැන් අපේ හිතේ දැන් ඔන්න යම් යම් දේවල් පහළ වුණාට පස්සේ මොන විස්තර කරන සංඛාරී අත්තනෝ සමුනපස්සති. දැන් අපි හිතර මෙහෙම සමහරලාට ඔන්න හරි මම මේ විදියට ගෙවල් දොරවල් හදලා මේ විදියට ඉගෙනගෙන මේ විදියට යාන වාහන අරගෙන සුන්දර සුන්දර ලෝකයක් ඉතින් මැවෙන්නේ නැද්ද නිකන් සාමාන්‍ය නිකන් ඉන්න වෙලාවට මැවෙනවා එහෙමයි සාමාන්‍ය මැවුනට පස්සේ අපට හිතෙන්නේ ඒක ස්ථිරව පවතින එකක් ඒක ඒ විදියට වෙයි කියලාද හිතෙන්නේ නිකන් ඒක ඒ විදියට වෙන එකක් නැහැ කියලාද හිතෙන්නේ හැබැයි හිතට කියලා දෙන්නේ මේක මේ විදියටම කරන්න පුළුවන් කියලා ස්ථිර වශයෙන් වෙයි කියලා අනේ අන්නේ ඒක හිතේ බැසගත්තට පස්සේ අපි ඒක ක්‍රියාත්මක කරන තමයි හැමදෙසේම මහන්සි ගන්න එහෙමයි ඒක ක්‍රියාත්මක කරන්න මහන්සි ගැනීමෙන් ඒ තුළ අපේ ජීවිතය සම්පූර්ණ ඒ තුළ තමයි ජීවිත ඊපස්සේ ජීවත් කරවන්නේ. එහෙමයි. ඒ වෙනුවෙන් තමයි කැප කරවන්නේ ඊට පස්සේ. සංඛාරං අත්තනෝ සමුනපස්සති. නමුත් සම්බුදුනෙතට පේනවා හිතේ පහළ වෙච්ච සංස්කාරවලට අපට වැරදි හැඟීමක් ඇති කරන්නේ මේක මේ විදියටම වෙයි කියලා. විනාශ වෙන එකක් නැහැ කියලා. එහෙමයි ස්වාමීනි. ඒ කියන්නේ මේක මෙසේ වේවා මෙසේ නොවේවා තමන්ට ඕන හැටියට පවත්වන්න පුළුවන් කියලා මේක ගැන අපිට නිකම් ලොකු විශ්වාසයක් ඇති වෙනවනේ ඉස්සෙල්ලා. ඒ විශ්වාසය ඇති වෙන්නේ ඒ අපි හිතන දේ කෙරෙහි අපේ හිතේ තෘෂ්ණාවෙන් බැඳීමත් එක්කයි කියන එක සිද්ධ වෙන්නේ. විශ්වාසය ඇති වෙන්නේ. හරි පුදුමයිනේ. තමන්ගෙම හිතේ පහළ වෙන දේ සිතිවිලි කෙරෙහි තමන්ට විශ්වාසයක් ඇති කළද? ස්වාමිනේ කිසියම් සාක්ෂි විභාගයක් නැතුව වග විභාගයක් නැතුව තරේම විශ්වාස කරන තරේම විශ්වාස කරන ඒ විශ්වාසය උපදින්නේ මේක ඒකෙදී අපේ හිත තෘෂ්ණාවෙන් බැඳීමක් එක්ක එහෙමයි ඒක ලස්සන විස්තර කරන පාර්ලීක සූත්‍රයේ අවිද්‍යා සහගත ස්පර්ශයෙන් ඇතිවෙන විඳීමේ ඉතින් දැන් ඔන්න අපි ඇහෙන් ලස්සන ගියක් දොරක් දැකලා කෙනෙක් ඉගෙනගෙන යාන වාහන රන් ඉන්න ලස්සන දෙයක් ඇහෙන් දැක කියන්නේ තොර ඒක අන්න එකට කියනොත් දැන් අවිද්‍යා සහගත ස්පර්ශයෙන් දැන් අපි ඒක විඳිනවා. එහෙමයි. ඒ බාහිර ලෝක සිද්ධිය විඳිනවා. තොර අවිද්‍යා සහගත ස්පර්ශයෙන් විඳිනකොට තමන්ගේ හිතේ කුමක් ඇති වෙනද? තෘෂ්ණාවෙන් තෙත් කර කර දැන් තමන්ගේ හිතෙත් ඒ වගේ සිහිනයක් මවල දෙනවා. ඒක තමයි හිතේ ස්වභාවය. එහෙමයි. අන තෘෂ්ණාවෙන් එක මවල දුන්නට පස්සේ තෘෂ්ණාවෙන් එකට ගැට ගැහුනට පස්සේ තමන්ටත් විශ්වාසයක් ඇති වෙනවා තමන්ගේ හිතේ පහළ වෙච්ච දේ කෙරෙහි ආයෙනම් මේක මේ අයිරිම සිදුවේ එහෙමයි ස්වාමිනේ අනේකට කියන සංඛාරං අත්තනෝ සමුනපස්සති අපිට හිතේ පහළ වෙන සංස්කාර කෙරෙහි ඇති වෙන හැඟීම ආත්මයි කියලා හැඟීමක් උපද්දලා දෙනවා එහෙමයි ඊට පස්සේ ඒක ඒ තුල තමයි අපේ ජීවිත සම්පූර්ණ කැප කරන්න ඉඩ සිදෙන සජීවී දේවල් කෙරෙහි තජීවී දේවල් කෙරෙහි තමන්ගේ හිතේ උපද්දලා දෙන සංස්කාර කෙරෙහි ඇති වෙනව මොකද්ද ආත්මයි කියන වැරදි හැඟීමක් අන්න ඒක සක්කාය දිට්ඨියයි එහෙමයි ස්වාමීනි නුවණ තියෙන කෙනෙකුට ලස්සන විස්තරයක් කරන එක නැති කරගන්න හැටි ඒ හටගත්තු සංස්කාරයත් අනිත්‍යයි සංකතයි පටිසමුප්පන්නයි කියලා හිතන්න කියලා එහෙමයි අනිත්‍ය දෙයක් ඕක සකස් වෙච්ච දෙයක් විතරයි ඕක අවිද්‍යා සහගත ස්පර්ශයෙන් ඇති වෙච්ච යම් සංස්කාරයක් විතරයි කියලා හිත හිතා ඉන්න කියන අනිත්‍යයි සංකතයි පටිසම්පන්නයි. ඒ සංස්කාරය හැටගත්තේ තෘෂ්ණාවෙන් තෘෂ්ණාවත් අනිත්‍යයි සංකතයි පටිසම්පන්නයි කියලා හිතන්න කියලා. එහෙමයි ස්වාමී. තෘෂ්ණාව ඉපදුනේ විඳීම නිසා විඳීමත් අනිත්‍යයි සංකතයි පටිසම්පන්නයි කියලා හිතන්න කියලා.
විදීම හට ගත්තේ ස්පර්ශ නිසා ස්පර්ශෙත් අනිත්‍ය සංගතය පරිසම්පන්නයි කියලා කියනවා. ඒ ස්පර්ශේ ඇති උනේ අවිද්‍යාව සහගත. ඒකයි මේ ඔක්කොම මෙවිල්ලට අපි ගැට ගෙහි යටත් වෙන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. අවිද්‍යාව ඒකේ කොනක් පොටක් ඇත්ත නැත්ත තේරුම් ගන්න බෑ. තුරු ශ්‍රද්ධාවට පිවිසිලා තමයි මේක ටික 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 මේ අවිද්‍යාව අන්ධකාරය අපිට නැති කරන්න පුළුවන්කම තියෙනවා. බුද්ධ වචනේ කිරි ශ්‍රද්ධාව ඇති වුණාට පස්සේ මේ බුද්ධ වචනට අනුව ඇත්තටම පොඩ්ඩක් අපි අපේ හිතේ උපදින මේ සංස්කාර කෙරෙහි පොඩ්ඩක් විපරීලිම බලාගෙන ඉන්නවා. ඇත්තටම මවල දෙන දේවල් ඇත්තටම මේ කරගන්න පුළුවන්ද කියලා. එහෙමයි ස්වාමීනි. එතකොට තමයි කාලයක් එහෙම අධ්‍යයනය කරනකොට කරනකොට තියෙන ඇත්තට මේක මේ හිතේ උපදවල දෙන මැවීමක් විතරයි මේක. එහෙමයි. ඇත්තටම මේ ඒ නිසා මේ මැවීම අර මේ අපි අපේ මැවීමට අපි අහු වෙනවා කියන අවබෝධක ඒ කෙනාට ඇති කරගන්න ටික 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 හැකියාව ලැබෙනවා. ස්වාමීනි මේ විඳීම නිසා සංස්කාර සොයන් සිද්දවම හිතේ පහළ වෙනවද? නමුත් අපි විඳීමෙන් උපදින්න ඉස්සෙල්ලම තෘෂ්ණාවෙන් තෙත් කරන්නේ. එහෙමයි. තෘෂ්ණාව හටගන්නේ. ඒ තෘෂ්ණාවෙන් තමයි ඊට පස්සේ චේතනා නිහොඳ ලස්සනට නිර්මාණය කළ දෙන්නේ. ඇතුලේ ලස්සනට හදලා. ආ ලස්සනට හදලා දෙනවා. ස්වාමීනි අපි හිතන්නේම අපි හිතනවා. ආ ඔව්. ප්ලෑන් කරනවා කියලා. එහෙමයි සාර. ඒක නිකන් අමුතු ලස්සන සිහින ලෝකයක් හදලා දෙනවා. අපිට නිකන් පුදුම විශ්වාසයක් ඇති වෙනවා මේක නම් මේක මේ මේ විදියටම කරගන්න පුළුවන් මේ කියලා. එහෙමයි ස්වාමීනි. එහෙම හිත හිතා තමයි අපි අපි ජීවිත දේවල් වලට අපි පියවර තියතියා ඉන්නේ. සමහරට පෙර සංසාරේ හොඳ පුණ්‍ය බලයකුත් තියෙනවා නම් ඒ කෙනාට ඇත්තටම සඵල වෙන්න පුළුවන් යම් යම් ප්‍රමාණයකට ටික ටික ටික. එහෙමයි. ඊට පස්සේ ඒ කෙනාගේ ට්‍රැක් එක ඒ විදියටම යනවා. එහෙම ලෝකේ ට්‍රැක් එක වෙනස් කරන්නේ මහබෝහතන්නාස්තමයි ඉස්සෙල්ලා. සාදු සාදු ස්වාමීනි. දැන් මහබෝහතන රාජකුමාරියක් විතර ගෙදර ඉඳිද්දි කොච්චර සිහින සමහරලට ඇති වෙන්නේ නැද්දනේ? එහෙමයි. එහෙම ඇති කළ දුන්නු සිහින අතර අර සියල්ල සිහින සිහිනයක්ම බව හිතට ඒත්තු ගන්නව ජරාව දැක්ක දවසට පස්සේ. සාදු සාදු ස්වාමීනි. ඊට පස්සේ හෙව්වේ මේ ලෝකවාසී සත්‍යයන්ට මේ මහමුදු සීම කරගත්තු මහ පොළොවේ සත්‍යයන්ට මේ කාමී සුඛිත මුක්තිද දෙන්න දුන්න කියලා ජරාවටපත් වෙන එක නිදහස් වෙන්නේ නැහැ. එන මම සැබෑ රජෙක් නම් මං කරන්න ඕන මේ මහ පොළොවේ ඉන්න සත්‍යයන්ට ජරා දුක නිදහස් වෙන පිළිසරණක් හදලා දෙන්න. එතනයි ශ්‍රේෂ්ඨත්වයේ තියෙන්නේ කියලා ඒකට පියවර තියන්න කල්පනා කළා. හරි අසිරිමත් දෙයක්. එහෙමයි. ඉතින් මහා ප්‍රජාපති ගෞතමී කොච්චර සාක්‍ය පරපුර තවත් හොඳ පරපුරක් අනාගතයට බිහි කරන්න කොච්චර කැපවෙන්නේ කොච්චර සිහිනමවන්නේ නැද්ද? බද්දී රජතුමා මිහිඳු කුමාරයා කොච්චර සිහින ලෝකයක් මවන්නේ නැද්ද? එහෙමයි. ඒ සියල්ල සිහි සිහින සර්වඥයන් වහන්සේ ධර්මයේ කෙරෙහි ඇතිවෙච්ච ශ්‍රද්ධාවත් එක්ක සිඳලා බිඳලා දැම්මා. සාදු සාදු. ඒ කියන්නේ අර වේලිච්ච මේ අර උණ බට ටිකක් කඩලා බිඳලා විසිරවල දානවා වගේ. විසිරව දාලන්නේ අලුකසා දාල නැගි චරිතයක් බවට පත් වුණා. කොච්චර ලස්සන ආශ්චර්ය. අර සංස්කාර ආත්මයි කියලා ගන්න දුන්නේ. සමහර කෙනෙක්ගේ හිත තුළ සංස්කාර ආත්මයි කියලා ගන්න ස්වභාවය ඇති වෙන්නේ නැහැ කියන. ඒ කියන්නේ මේ කෙනෙක් කෙනාගේ තුළ හිත තුළ ඇති වෙන ස්වභාව මේ 20කින් එකක් ඇති වෙන්න පුළුවන් මොකක් හරි. කොතන හරි පැටලෙන්න කොතන හරි 20 20 ආකාරයෙන් කොතන හරි පැටලෙන්න. ඉතින් එකක් දිහා බල බල ඉන්න බා. ඊළඟට කියනවා සංස්කාර වලින් හටගත් ආත්මයක් තියෙනවා කියලා ඊළඟට රැවටෙන්න පුළුවන් කෙනෙක්. අපි තු මෙහෙම කෙනෙක් වුණා. මම මේක පැහැදිලි කරන්න පොඩ්ඩක් කියන්නේ. කාමයේ කෙරෙහි යම් අර්ථවත් නැති බවක් තීරුම් අරගෙන අපි තුම එයා කාමයේ අතහරිනවා කියලා. එයා අපි තු මෛත්‍රී අරමුණක් අරගෙන දැන් එයා පුරුදු කර කර ඉන්නවා. පුරුදු කර කර කාලයක් ඉන්නකොට එයාට ඒකෙන් යම් මානසික සුවයකුත් එක්ක හටගත්තු යම් කායික තැම්පත් බවකුත් එක්ක සංසිඳීමකුත් එක්ක එයාගේ ජීවිතයන් ආධ්‍යාත්මික නිර්මාණය වුණා කියලා හිතන්න. එහෙමයි. ඊට පස්සේ ඒකට රැවටෙනවා. හරි එහෙනම් මං අර ඔක්කොම අතහැරලා මෛත්‍රී අරමුණ හිතන්න ගත්තා. මෛත්‍රී අරමුණ හිතනකොට මේකෙන් දැන් මට හොඳ සුවයක් ඇති වෙලා තියෙනවා. දැන් මට අවුරුදු 10 කෙනෙකුට ඕන දැන් අවුරුදු 10ක් තිස්සේ දැන් මේක තියෙනවා කියලා. හරි එහෙනම් දැන් මේක එන මෛත්‍රී හිතනකොට තමයි මේ සුවය මට ඇති උනේ. දැන් අවුරුදු 10ක් තිස්සේ තියෙන එකක්. එහෙනම් දැන් එහෙනම් මේකෙන් හටගත්තු වෙන ආත්මයක් තියෙනවා. එහෙමයි ස්වාමීනි. මොන වැඩි? දැක්කනේ.
කොච්චර අපි හසු වෙන්න තියෙනවද එහේ ස්වාමී ඊට පස්සේ උන් ලෝකෙට කියාගෙන යනවා හරි ඔබ මෛත්‍රිය වඩන්න වෙනස් වෙන්නේ නැති සෝයෙකුත් එක්ක ආත්මයක් ඇති වෙනවා එහෙමයි ස්වාමීනි කියන්න බැරිද කොහොමද වෙන්න පුළුවන් එහෙමයි ඊට බලන්න බුදු කෙනෙක් නැති ලෝකෙට කොච්චර අඳුරක්ද කියලා බුදු කෙනෙක් තමයි දැකලා විස්තර කියලා දෙන්නේ ඕකත් අවිද්‍යාව සහගත ස්පර්ශයෙන් හටගත් සංස්කාරයෙන් හටගත්තු තවත් එක හටගත්තු සහේතුඵල ධර්ම නිර්මාණය වෙච්ච දෙයක් විතරයි ෆීලින් එකක් විතරයි අත්දැකීමක් විතරයි කියලා කියන්නේ එහෙමයි ස්වාමීනි ඕකත් අනිත්‍යයි ඕක මේ මේ අයුරේ විපාක දීලා අවසන් වෙනවා කියලා බුදු කෙනෙක් පහළලා දේශනා කරනකම් දෙව වෙන ශ්ලෝකයක් දන්නේ නැහැ එහෙමයි අනේ ස්වාමීනි මේ මෛත්‍රී මානසිකාරයක හෝ ඒ කුමන අරමුණක හිත එකඟ වෙන එකත් මේ අවිද්‍යාව තුල කියලා නැත්තම් මේ විද්‍යාව මෙන්න මෙතන තමයි අමාරුම තැන මාත් එහෙමයි ස්වාමී මේ අපේ සිත අවිද්‍යාව තුල පවතිනවා කියලා අපි හිතන දේවල් කතා කරන දේවල් අපි ප්ලෑන් කරන දේවල් ඔක්කොම අවිද්‍යාව කියන අන්ධකාරය තුල ඉඳගෙනයි අපි කරන්නේ කියලා අපිට ශ්‍රද්ධාවට එන්න පුළුවන් නම් ප්‍රශ්න සාදු ස්වාමීනි ඉතින් ගොඩක් ප්‍රශ්න තියෙන්නේ ඉතින් තියෙන්නේ නේ බුදු කෙනෙක් අවිද්‍යාව කියලා දෙයක් මේ සිතේ තියෙනවා දැක්කා. අහෝ එන මේ අවිද්‍යාව තියාගෙන නේද මම මේ ප්ලෑන් කරන්නේ. එන මේක අවිද්‍යාව සහගතව පහළ කරන සංස්කාරයක් නේද? එහෙමයි ස්වාමීනි. කියලා ඒක මේබී කියන තැනට දාන්න දක්ෂ නැහැ. වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන්. මේ පිළිබඳ ප්‍රඥාවද ස්වාමී? ප්‍රඥාව නැහැ. විවර වෙන්නේ නැහැ. එහෙමයි ස්වාමීනි. ඒක ඉතින් මධ්‍යස්ත වෙන මේ ශ්‍රාවකයා දක්ෂ නැහැ. බලන්න ශ්‍රද්ධාව තියෙන ශ්‍රාවකයා. ඒ හටගන සංස්කාරවලට අසු නොවි ඉන්නවා අසු නොවි ස්වාමීනි නිවන් මඟ මොනතරම් සුන්දර සුන්දර දෙයක්ද මේ බුද්ධ ශාසනයේ ශ්‍රාවකේ කොතරම් අසිරිමත්ද නේ එහෙමයි ස්වාමීනි අසිරිමත්ද එහෙමයි බලන්න දීගනේ ඒකනේ දැන් ඊ වගේ මහා ආශ්චර්ය චරිත බිහි වෙන්නේ ඉතින් බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයින්ටවත් දිව්‍ය ලෝකේ දෙවියන්ටවත් වසඟට ගන්න බැරි උදාාර චරිතයක් නිර්මාණය වෙන ආශ්චර්ය චරිතයක් නිර්මාණය වෙන ශ්‍රාවකත්ව තුළ එහෙමයි ඊළඟට කෙනෙක් ගිහිත තුළ සංස්කාරාත්මය කියන හැඟීම ඇති වෙන්න තියෙන බලුවන් කියනවා සංස්කාරයෙන් හටගත්තු ආත්මයක් තියෙනවා කියලා හැඟීමත් ඇති වෙන එකක් නැහැ කියනවා ඒ වැරදි අදහසක් ඇති වෙන එකක් නැහැ කියනවා ඊළඟට කියනවා අත්ත නිවා සංකාරේ ආත්මයක් තියෙනවා ස්ථිර දෙයක් තියෙනවා ඒකට යටත් වෙලා තමයි මේ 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 රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු කෙරෙහි මේ චේතනා මේ අපේ හිතේ උපදින්නේ එහෙමයි ස්වාමීනි ඒකත් එක වෙන්න පුළුවන් සමහර විට මේ ලෝකය රැවටිලා ඉන්නවා එහෙනම් මේ ਸਰව බලධාරී කෙනෙක් ඉන්නවා ස්ථිර කෙනෙක් ඉන්නෝ එයා තමයි අපේ මේ මනසේ තියෙන මේ සිතුවිලි කන්ට්‍රෝල් කරන්නේ එහෙමයි ඊට පස්සේ මොකද වෙන්නේ ඔන්න එහෙම හිතච්ච එක මම ඒ දෘෂ්ටියට ආපු ගමන් අර බාහිර කෙනා කෙරේ බය වෙලා ජීවත් වෙනවා ඊට පස්සේ. එහෙම ලෝකයක් නැද්ද එහෙම ලෝකෙ? සමාර්ථ එක මේ ඔස්සේ හට ගන්න දෙයක් වෙන්න පුළුවන්. එහෙමයි ස්වාමීනි. ඒක මේ ඔස්සේ හට ගන්න දෙයක් වෙන්න පුළුවන්. ඊළඟට බුදුරජාණන් දේශනා කරන බලන්න මේ හිතත් තුළ තියෙන මේ සියුම් සියුම් දේවල් ඉස්මතු කළා බුදු කෙනෙක් ගන්න හැටනේ. අනේ එහෙමයි ස්වාමීනි. මේක පුදුම විවර කිරීමක් ඒක. මෙතරම් ගවේෂණයක් සවා. ආ හිතා ගන්න බෑ මහා අඳුරක තියෙන දෙයක්. බුදු කෙනෙක් තමන්ගේ සම්බුදු නේත්‍රයෙන් ඉස්මතු කරලා පෙන්වන මෙන්න සත්‍ය මෙන්න ආලෝකය කියලා. ඊළඟට කියනවා සංඛා කෙනෙක්ගේ හිත තුළ දැන් අර මුලින් රූපය මුල් වෙලා වේදනාව සංඥා මුල් වෙලා ඔය කියන වැඩිය අදහස ඇති වෙන්නේ නැහැ කියනවා. සංස්කාර වලින් සංස්කාරාත්මය කියන වැඩිය හැඟීම ඇති වෙන්නේ නැහැ කියනවා. සංස්කාර වලින් හටගත් ආත්මයක් තියෙනවා කියලා වැඩිය හැඟීම ඇති වෙන්නේ නැහැ කියනවා. ඊට පස්සේ ආත්මයක් තුළ සංස්කාර තියෙනවා කියලා එහෙම වැරදි හැඟීමක් ඇති වෙන්නේ නැහැ කියනවා. හැබැයි සංස්කාර තුළ ආත්මයක් තියෙනවා කියලා හැඟීමක් ඇති වෙන්න පුළුවන් කියලා. එහෙමයි ස්වාමී. සංස්කාර වලට යටත් වෙලා ආත්මයක් තියෙනවා. තේරෙනව නේද? එහෙනම් මේ ආත්මය තමයි මේ දිගින් දිගට සැරිසරමින් යන්නේ. එහෙමයි ස්වාමීනි. ඕම් බලන්න සිදු වෙන සිදුවීම්. ඉතින් ඒකත් එක තමයි එතකොට මේ මේ අපි හිතේ උපදින චේතනාවලට අපි හැමතිස්සෙම රැවටෙන්නේ ලෞක වශයෙන් වේවා ලෝකෝත්තර වශයෙන් වේවා ඇති වෙන තමන්ගේ හිතේ හටගන්න චේතනාවට තමන් වසඟ වෙලා
මුලාවෙලා ඒව ක්‍රියාත්මක කරමින් මේකමයි හරි කියලා හිතමින් ජීවත් වෙනවා. ඊ අවිද්‍යාව සහගත මනස තුල හටගන්න මිනිමි පස්ස නිසා. එහෙමයි ස්වාමීනි. නැද්ද මේ සංඛාර මුල් වෙලා තමන් හිත පටලැවිලා තියෙන විදි. දැන් බලන්න ද අජාසත් කුමාරයා. සෝතාපන්න වෙන්න ඕන මානසික කුසලතාවය තිබ්බා. හැබැයි බලන්න රාජ්‍යත්වයේ කෙරේ තමන්ගේ හිතේ සංස්කාර පහළ වුණා. අසත්පුරුෂ ඇසුරු නිසා. එහෙමයි. අර ටික හිතේ මවල සංස්කාර ටික හදලා දුන්නට පස්සේ හරි එහෙනම් මේක මේ විදිහට කරගන්න පුළුවන් කියලා යට වුණා සංස්කාර ටිකට. නැද්ද? එහෙමයි ස්වාමීනි. අන්තිමට කල්පයක් මිරේ පැහැින මහා පව ගොඩක් කරගෙනයි අවසන් වුනේ. අකුසලයටම අර ටික ඔක්කොම ඉවර වෙලා ගියා. සක්කාය දිට්ඨිය අනතුර. එහෙමයි. ඊළඟ එක තැනක තියෙනවා බුද්ධ ශාසනික භික්ෂුව සිවුරල් ලැබෙනවා මේ භික්ෂුවට අලුතින්. බලන්න මේ සිවුර ලැබුණාට පස්සේ දැන් මේ මේක ගැන හිත හිතා දැන් ඇඳේ ගිහිලා ආහන්සි වුණා. එහෙමයි ස්වාමී. එළි වෙලේ දන්නවා මේක හිටු දෙන්නගෙන කොච්චර ලස්සන දැන් අපි ගෙදරට ඇඳුමක් අලුතින් ඇඳුමක් අරගෙන ආවහම අපිට කොච්චර ලස්සන ලස්සන දේවල් මවලා දෙනවද ඊට පහු ඉඳු දිනනවා. නිින්ද යන්නේ නැහැ සමහරවල්. එහෙමයි. නැද්ද? එහෙමයි. එච්චර සංස්කාර ගොඩක් හිතේ මවලා දෙනවා. මේ සංස්කාර ටිකට අර භික්ෂුව යට වුණා. සක්කාය දිට්ඨි ස්වභාවය යට වෙන එකනේ. එහෙමයි. ඕම් බලන්න. අර කාලයක් තිස්සේ වඩපු ගුණධර්ම ටික අර සංස්කාර ටිකට යට කරගත්තා. මොන සක්කාය දිට්ඨි අනුතර ඒකයි. අර පුංචි සිතවිල්ල බලවත් කළ දෙනෝ නිකන් විශාල පර්වතයක් ගන්නට. හරි බරක් ස්වාමීන් සංස්කාර. දෙක නේද? එහෙයි. කියන්නේ මහා සාර දෙයක් විදිහට කිසිම හරයක් නැහැ. මහා සාර දෙයක් විදිහට නේද? කෙහෙල් ගහ දැක්කහම දිලිසෙන කෙහෙල් ගහ දැක්කහම මෝඩ කෙනෙකුට හිතනෝනේ අම්මෝ මේක ඇතුළේ මහා ලස්සුන්ද අරටුවක් ඇති කියලා සාරවත්. එහෙමයි. ඒ වගේ තමයි අපේ හිතට එන සිතවිලි ටිකෙන් අපිට හිතෙන්නෙම බරසාර අර්ථවත් අපිට ඕන ඕන අර්ථයට ගෙනියන්න පුළුවන් සිද්ධි දාමයක් මේකින් අම්මෝ කරගන්න පුළුවන් ඒ කියලා තමයි අපිට හිතෙන්නේ නිකන්. අර අපේ පින්නස් සායනාංශ කාලෙන් සිහිපත් කළේ අපිට නිින්ද යන්නෙත් නෑ. ඕ අපේ රාජ්‍ය අපි හිත හිත. අනේ ඒසයි. ඒ රාජ්‍ය සක්කාය දිට්ටි රාජ්‍යයි. ඒසයි. මේ භික්ෂුන් වහන්සේ අන්තරිමක දුනිය අපවත් වුණානේ. ඈ මේක බුදුරජාණන් වහන්සේට කිව්වට පස්සේ ගිහිල්ලා භාග්‍යවතුන් වහන්සේ පරිණඩයක් කියුවා. ඔය සිවුරට අත තියන්න ඉපද දවස් 7ක් යනකම්. එහෙමයි ස්වාමීනි. දවස් 7කට පස්සේ සිවුර අතරින් ඉන්න කියලා. සිවුර අතරගෙන ගිය දවස් 7කට පස්සේ අන්න බුදුරජාණන් දේශනා කළා. අර භික්ෂුන් වහන්සේ අපවත් වෙලා ගිහින් කාවෙක් විලා සිවුර ඉපදිලා. අර සක්කාය දිට්ඨියෙන් එක රැයක් තුල තමන් හිතට කරපු හානි. එක රැයක් තුල කරපු හානි. එහෙමයි ස්වාමීනි. එක රැයක් තුල කරපු හානියෙන් දවස් 7කට විපාක දෙන බලවත් වුණා. අර තමන් මේ ජීවිතේ පැවිදි වෙලා වඩපු කුසල් ටික වහගෙන තිරිසන් ලෝකෙට ගිහිල්ලා දවස් 7කට විපාක දෙන තරම් එක රාත්‍රියක් කියන්නේ පැය 5ක් 6ක් වෙන්නේ සමහර විට. එහෙමයි ස්වාමීනි. පැය 5ක් 6ක් තුල බලවත් වෙච්ච සංස්කාර ටික ඉදිරිපත් වුණා කාවෙක් කරන්න. අන්න සක්කාය දිට්ඨිය අනතුර. එහෙමයි. ඔන්න සක්කාය දිට්ඨිය අනතුර අන්නේ නිසා තමයි බුදුරජාණන් දේශනා කළේ මේ සංස්කාර ගැන හැමතිස්සෙම හිතන්න කියන මේක සංස්කාරයක්. මේ සිතේ සිතිවිල්ලක් ඇවිල්ලා මේක ඇත්තක් කියලා හිතනකොටම හිතන්න ඕන ඇත්තක් කියලා හිතීම ඒක සංස්කාරයක්. එහෙමයි. ඇත්තක් කියලා හිතන එකම සංස්කාරයක්. මේ සංස්කාරය අනිත්‍යයි. සංකතය පටිසමුප්පන්නයි. මේක හටගත්තු තෘෂ්ණාව නිසා. තෘෂ්ණාවත් අනිත්‍ය සංගතයි පරිසම්පන්නයි. තෘෂ්ණාවට හේතුව විඳිනේ. විඳීමත් අනිත්‍ය සංගතයි පරිසම්පන්නයි. විඳිනේට හේතුව ස්පර්ශය. ස්පර්ශෙත් අනිත්‍ය සංගතයි පරිසම්පන්නයි. ස්පර්ශය තුලේ විඳිනේ ක්‍රියාත්මක වෙලා වැලනකඩි ගියේ. ඒ සිද්ධාදාමේ ඔක්කොම ටිකට ගියේ. ඒ කෙරෙහි තියෙන විද්‍යාව නිසා නෙමෙයි. අවිද්‍යාව නිසා, අනෝබෝධ නිසා. මේක සංස්කාරයක් කියලා තමන්ගේ හිතේ බලවත් උපද්ද ගන්න බැරි සටහන් කර ගන්න බැරි වෙච්ච මේ හැකියාව. එහෙමයි. ඒකට හැකියාව සමත් වෙන්නේ ඒකට. සංස්කාරයක් විතරයි කියන කාරණේ හිත ඇතුළේ දෝංකාර දෙන්න තරම් ශක්තියක් තිබුණේ අවිද්‍යාව විසින් අඩපණ කළා ඒක. එහෙමයි ස්වාමීනි. එනමි සත්‍ය හිතන්න අපිට අපේ හිතට වීරියක් නැත්තේ අවිද්‍යාවේ තියෙන බරපතලකම. එහෙමයි. සත්‍ය හිතන්න දෙන්නේ.
සත්‍යය තන හදද්දි මායි අසත්‍ය තුල කිල්ලෝ දින්දෝ මේ තමන් හිත මේ කිදා බසිනා නැද්ද බල එහෙමයි උන අවිද්‍යාවේ බරපතලකම තේරුම් ගන්න ලස්සන ක්‍රමයක් ඕක සත්‍යය තන හදනකොට ආයිත් අසත්‍යයෙන් වැළඳ ගන්නව නම් මොකද වෙන්නේ ඉතින් අවිද්‍යාවේ තියෙන බරපතලකම අවිද්‍යාවේ තියෙන බරපතලකම අවිද්‍යාවේ බරපතලකම තේරුම් ගන්න බල ලස්සන ක්‍රමයේ තමයි සත්‍යය හිතන්න දෙන්නේ එහෙමයි සත්‍යය තන කම්මැලි අලසයි වෙහෙසයි ඊට වඩා වේගින් අර අසත්‍ය ආපුව වැළඳ ගන්නවා ඒ ඔක්කොම තියෙන්නේ කොහොමද අවිද්‍යාවේ තියෙන බරපතලකම අවිද්‍යාවේ බරපතලකම හඳුනා ගන්න බල හොඳ ලස්සන ක්‍රමයක් ඕක සත්‍යය තන දෙන්නේ ඉතින් මේ අපි මේ මේ දින කාල වේලාවත් එක මීට වඩා අපිට කරුණ කියන්න වෙන්නේ නැහැ හොඳයි ස්වාමීනි අපේ ස්වාමීන් වහන්සේට අපේ নমස්කාරය වේවා ස්වාමීනි අපි ඊළඟ කරුණක් විමස ගන්නම් අර අපි ගියවර වැඩසටහනේදී සක්කාය දිට්ඨිය දුරු කර ගැනීම පිණිස චතුරාර්ය සත්‍ය සිහි කළ යුතු බව අපේ පින්වත් ස්වාමීන් වහන්සේ යම්පමණ කෙටියෙන් අපට සඳහන් කරලා දෙන්නට යෙදුණා ස්වාමීනි ඒ නමුත් අපේ සදහවතුන් විශේෂ වශයෙන් තවදුරටත් ඒ කරුණ පිළිබඳව දහම දැනගන්න උවමනාවෙන් පසු වෙනව නේද කියලා හිතන්න හිතෙනවා අර ඒගොල්ලන් යොමු කරලා තියෙන දහම් ගැටලුත් එක්ක හිතුවාට පස්සේ ස්වාමීනි ඒ නිසා ස්වාමීනි දැන් නැවත කාලය උදා වෙනවා චතුරාර්ය සත්‍ය ධර්මය පැහැදිලි කරමින් සක්කාය දිට්ඨිය දුරු කර ගැනීම පිළිබඳව භාග්‍යවතුන් වහන්සේගේ දහම අපට පැහැදිලි කර දෙන්න. ඒ නිසා අපි නැවත ගෞරවයෙන් අපේ ස්වාමීන් වහන්සේට ආරාධනා කර ගන්නවා. අවසරයි ස්වාමීනි. ඊට බලන්න මේ සක්කාය දිට්ඨිය බොහොම ලස්සනට පැහැදිලි හැමතිස්සෙම මේ ආත්මය කියන හැඟීමක් තමයි හැමතිස්සෙම හිත ඇතුළේ පළපදියම් කරන්නේ. නැද්ද බල? හතරාකාරෙම තියෙනේ කොහමද? එක්ක ආත්මයක් තියෙනවා කියලා. එක්ක ආත්මයක් කියලා හැඟීම, එක්ක ඒකින් හටගත්තු ආත්මයක් කියන හැඟීම, නැත්නම් ආත්මයක් තුළ මේක තියෙනවා කියන හැඟීම, නැත්නම් ඒක තුළ ආත්මයක් තියෙනවා කියන හැඟීම. කොහෙන් ගියත් අන්තිමට මොකද්ද හිත ඇතුළේ පළපදියම් කරලා තියෙන්නේ? ආත්මය කියන හැඟීම. එහෙමයි. එහෙනම් මේ සක්කාය දිට්ඨියෙන් කරන්නේ කොහමද? එහෙනම් මේ තමන්ට ඕන හැටියට පවත්වන්න පුළුවන් ස්වභාවයක් හිත ඇතුළේ ටික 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 කිඳා බහින එක තමයි වෙන්නේ. කියන්නේ එන හේතුඵල ධර්මයක් ගැන. ඒතර ඒ හිතට විශ්වාසය උපදින්න අමාරුයි. එහෙමයි ස්වාමීනි. තේරෙනවද නේද? ආත්මය කියන එක සංකල්ප හිතේ බැසගත්තාම මොකද වෙන්නේ? මේක හේතුවකින් හටගත්තු ඵලයක ප්‍රතිඵලයක් කියලා හැඟි විශ්වාසය උපදින්න අමාරුයි. අන්න බෑ ඒ නිසා තමයි මේ චතුරාර්ය සත්‍ය තියෙන්නේ. එන දුකක් ගැන විස්තර කරනවා. එතකොට ඒකේ ආත්මය වශයෙන් බැසගන්න දෙයක් නැහැ. දුකට හේතුව බුදු කෙනෙක් දකින්න. තේන්න නේද? අහිනම් මේ දුක තියෙන්නේ හේතුවක් තියෙනකන් කොහොමද? දුක හටගන්න හේතුව තියෙනකන් තමයි දුක තියෙන්නේ. මේක පුරුදු කරගන්න ඕන මේ ජීවිතේ මේ හිතට. එතකොට තමයි ආත්මය කියන සංකල්පයේ දෘෂ්ටි හිතෙන් බැහැර වෙන්නේ හැමතිස්සෙම. හැමතිස්සෙම බැහැර වෙන්නේ හේතුවක් තියෙනවා. හේතුව නිසායි දුක හටගන්නේ. එන හේතුව නිරුද්ධ වුණොත් දුක නිරුද්ධයි. මෙන්න මේක මේ අදහස මේ සත්‍ය මේක සංකල්පයක් නෙමෙයි මේකට කියන්නේ. එහෙමයි. ඒක ලස්සන වචනයක් පාවිච්චි කරන සත්‍ය. සාදු සාදු සෝ. මේ සත්‍ය සිහි කරවන්න ඕන මේ ජීවිතේ. සත්‍ය සිහි කරවන්න ඕන නැත්තම් මේක ඉවරයක් වෙන්නේ නැහැ. එහෙමයි. ඉවරයක් වෙන්නේ නැහැ. මේක හරි ලස්සනට සබ්බාස සූත්‍ර පුදුම විදිහට පැහැදිලි කරන මෙන්න මෙහිම. මේ සක්කාය දිට්ඨිය බිඳිනවා කියලා චතුරාර්ය සත්‍ය සිහි කිරීමේ. දැන් ওই පාරලේක සූත්‍රයේ තියෙන එක පරියායයක්. මොකද මේ විවිධ විවිධ පරියායන් එකිනෙක කිනාට සංවේදී කරවන්න පුළුවන්. ඒකද පාරලේක සූත්‍රයේ පරියාය එක භික්ෂුන් වහන්සේලා පිළිසකට හරි ගියා. එතකොට චතුරාර්ය සත්‍ය පරියාය තවත් භික්ෂුන් වහන්සේලාට හරියනවා. තවත් පිළිසකට හරියනවා. එහෙමයි සර්. භික්ෂුන් වහන්සේලා විතර නෙවෙයි ඕනම කෙනෙකුට. එතකොට දැන් ආයතන වශයෙන් ගත්තොත් එහෙම තවත් මේක තව පරියායක් සක්කාය දිට්ඨිය බිඳිනවා. අපිට ඉස්සරහා අවස්ථාවලදී අපිට පුළුවන් වුණත් කතා කරනවා. එතකොට මේ බලන්න මේ විවිධ විවිධ පරයයන් ඉතින් බුදුනතින් දකින්න. කොහොම හරි ආත්මය කියන දෘෂ්ටිය තමයි බිඳින්නේ කල්පනා විශ්ේ. එහෙනම් මේ ආත්මය කියන දෘෂ්ටිය බිඳින කල්පනාවට ලස්සන වචනයක් පාවිච්චි කරන යෝනිසෝ මානසිකාරය කියලා. ඒකට මොකද පාවිච්චි කරන්නේ? යෝනිසෝ මානසිකාරය. එහෙමයි. යෝනිසෝ මානසිකාරයෙන් තමයි මේ කරන්නේ. එතකොට විස්තර කරන මෙන්න මෙහෙම බලන්න සබ්බාස සූත්‍රයේ තියෙනවා දස්සනා පහතබ්බා කියන කොටසේ අන්තිම හරිය. මෙන්න මේ කොටස කියවල බලන්න.
सो इदं दुक्कंति योनिसो मनसि करोति मे दुखाय कियला मेक आर्य सत्यक कियला योनिसो मनसि कार्य कर यदनवा कियनवा आर्य श्रावकय मेक पहेली करनवा मेक केटियन दनट कियन्ने अयं दुक्क समुदयोति योनिसो मनसि करोति आ मे दुख हटगत्ते मेन मे हेतुव निसाई कियला योनिसो मनसि कार्य यदनवा कियनवा अयं दुक्क निरोधोति योनिसो मनसि करोति मेक तमय दुखे नैतिवीम कियला योनिसो मनसिकारे यदनवा कियना अयं दुक्क निरोधगामिनी पटिपदाति योनिसो मनसिकारोति आ दुख नैतिवेन्नी मे प्रतिपदा विसिं कियला योनिसो मनसिकारे यदनवा कियना एतर योनिसो मनसिकारे यदिद्दी एया योनिसो मनसिकारे यदिमी यदिमिन ऐत्तटम एक कियला दीला तियेन्नी एतोट कुमकटद तमंगे हितर तमय कियला दीला तियेन्नी हितेनी पासे तियेन्नी हितेन अंदुरती हितरने आलोक हितेन अंदुरती हितर तम आलोक उपदन हितट आलोक उपदन आयुधी तम मत योनिशो मनसिकार योनिशो मनसिकार विस्तर करो तस एव योनिशो मनसिकारो तो महानी योनिशो मनसिकार यदि तीन संयोजना पही संयोजन तुन प्रहाने सक्का दिट्टी प्राणी बला हेतुफलधाम चतुरार सत्य विमसद्दी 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 आत्मय कियल तमंग हिते मुलबसगत्तु वेरदि हंगीमट पारगान साधु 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 अंडित सक्का दिट्टी बिंदु लेहन तमंगे हित विसिन्नम पिलिगन्नी मेक आत्मय कियला ई पिलिगत्तु हितटम नेद अनात्मय कियला कियला देन्नोन एहेमय स्वामीने पिलिगत्तु हितटम कियला देन्नोने कियला देन क्रमे तमय योनिसो मनसिकार एहेमय इतकोट आत्मय कियला पिलिगत्तु हित तुल अनात्मय कियन सत्य सिहि करवाद्दी सिहि करवाद्दी सिहि करवाद्दी आत्मय कियन वेरदि दृष्टि हितेन टिक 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 नेतिला एकेकिनागे संसारी गुण बल प्रमाण अणुव एक वेगवद्भव तीरण गुण बल बलवत्ना गुण बल बलवत्ना बला चतुरारि सत्य केटी किन योन मे पंचवागे भिक्षुन असल गुण बल को दमसपेतन सूत्र अभी कच्चर सज्जा ना कि नमते सत्य ऐरकिीते बोध खरा अन्े अयि गुण ईटदा गुण बल वेडल मत एक गो धर्मी प्रश्न अन्मे तीन मे तमंग गुण बल प्रश्न तीन शील मे बल मदि करुणा बल मुदिता बल उपेक्षा बल सतर ब्रह्म विहरण वाल बल मदि इतर काय वची मनो सुचरिते बल मदि ई बल अंटे गुडने चहितट सत्य गुडकड़ी पुड सीकर स्वामी गुण बलगन हितक योनिशो मनसिकार मनसिकार योनिशो मनसिकार करण कील दील बल उपदान पुल प्रमाण मेहमी मेहमी तन अब एक हित भूवेला त्यागिनी हेकिया गुण बलिक तीरने भूवेला त्यागिनी हेकिया गुण बलिक तीरने अद प्रश्न तीरने कदमाते योनिशो मनसिकारी को कथा गल तमांग हित योनिशो मनसिकारी अखंड त्यागन बड़ी का प्रश्न तीय कोई लिस्सल आ विन अरमुन वेटेन पुर्द अरमुनोट वेटेन हेतु तो मैं ससरे पुरुद्ध विलाती सत्य विमसल निमी बोरुहित बोरुहितिता हित तु सत्य हितन गुट इच्छर विला तीन आयत बोरुट एदलियान बोरुट एदलियान एक तो मैं एक अपी दोष एक धर्मी दोष धर्मी दोस इतर बलन अभी पुड गेम दुर्यान देश चतुरा सत्य कहमद अभी विमर्शने अभी जीत अप्लाई करें कहमद
දැන් බලන්න ජරාවට පත්විච්ච කෙනෙකුට නම් ඔන්න බුදුරේණ දේශනා කළා ඔන්න මේ කුමද්දී ජාතිපි දුක්ඛ ජරාපි දුක්ඛ ජරාව කියන්නේ කුමද්ද දුකක් බුදුරේණ සීගදී ධම්මසපවතු සූත්‍ර දේශනා කරනවා ඉදං දුක්ඛන්ති ඉදං දුක්ඛං අරිය සත්‍යන්ති මේ භික්ඛවේ පුබ්බේ අනනුස්සුතේසු ධම්මේසු පින්වත් මහරණි මේ දුක ආර්ය සත්‍යක්මයි කියා මාහට පෙර නොඇසු විරු ධර්මයන්ගේ ධම්මස පහළ වේ. අනේ එතකන් එන මහ බෝසතන් අතර හිතුන්නේ කොහොමද? මේ ඉපදීම ජරාව කියලා කියන්නේ ඒකාන්තින් ඒක දුකක් ආර්ය සත්‍යක්. ආර්ය සත්‍ය කියලා කියන්නේ ඒක මේ ලෝකෙ ඉපදුණු හැම සත්‍යයකටම පොදු ධර්මතාවයක් ඒක. එහෙමයි. එන ජරා දුකට කැමති නැත්තම් අඩන ඉඳලා වැඩන්නේ විකල්ප හොයලා වැඩන්නේ චෝදනා කරලා වැඩන්නේ කොහොමද කරන්නේ ඉපදීමේ නිදහස් ඉන්නවා ඇයි ඉපදීමේ යම් තැනකද ජරාවයි හැම කෙනෙකුට උරුමයි එහෙමයි ඉපදීම යම් තැනකද ලෙඩවීම කියන එක හැම කෙනාටම උරුමයි එන ලෙඩවීමේ දුකට අකමැති නම් කොහොමද කරන්නේ බාහිර විකල්ප හොයලා වැඩන්නේ ඉපදීමේ නිදහසට මරණ දුකට අකමැතින මොකද වෙන්න ඕන ඒක ආරි සත්‍යයක් ඉපදිච්ච හැම කෙනාටම මරණ උරුමයි ප්‍රියයන්ගෙන් වෙන්වීමට අකමැතිනම් ප්‍රියයන් මුණ ගැහෙනවා කියන එක ඉපදිච්ච හැම කෙනෙකුට ලැබෙන එක හැබැයි වෙන් වෙනවා කියන එකත් අනිවාර්යෙන් හැම කෙනෙකුටම වින්දරා ගන්න වෙන එක එහෙනම් ප්‍රියයන්ගෙන් වෙන්වීමට අකමැතිනම් ඉපදීමට අකමැති වෙන්න ඕන නැත් ඇයි ඇයි ඉපදිලා ජරාවත් නැති ව්‍යාධියත් නැති මරණෙත් නැති ශෝකත් නැති ප්‍රියංගෙ මෙවිමුකුත් නැති උපදීමක් එහෙම නැහැ. එහෙමයි සර්. අපි මිනිස්සු ඇත්තටම කැමති බර උපදින්නත් ඕන. හැබැයි ජරාව නැති. ජරාව නැතුව තියන්නත් ඕන. අර කියන ටික නැති. එහෙමයි. එහෙම එකක් මේ ලෝකේ නැහැ. එහෙම උපදීමක් නැහැ. එහෙමයි සර්. එහෙම උපදීමක් නැහැ. අප්‍රියයන් සමග එකතු වෙන්නේ නැති. අප්‍රිය සිද්ධීන් සමග එකතු වෙන්නේ නැති. උපදීමක් මේ ලෝකේ නැහැ. ඉපදීමට කැමති නම් අප්‍රිය සිද්ධීන් සමග අප්‍රිය දේවල් සමග එකතු වීම කැමති වෙන්න ඕන. එහෙමයි. සෝ සමහර කට්ටි ශෝකෙට කැමති නැහැ. අඬන්න කැමති නැහැ. වැළපෙන්න කැමති නැහැ. ඒ අඬන, වැළපෙන, ශෝක කරන පාළුවෙන් ඉන්න කැමති නැහැ. ඉපදුණු කෙනාට ශෝකය උරුමයි. අඬා වැටීම උරුමයි. තනිකම උරුමයි. පාළුව උරුමයි. නැද්ද? ඉකි ගැසීම උරුමයි. ඒක ආහාරි සත්‍යයක් ඒක. ස්වාමීන් වහන්සේ ඉපදීම තුල තියෙන සත්‍ය වූ විග්‍රහය මෙබඳුවන්නේ. මේ මෙච්චර හිතන්න ඕන. එහෙමයි ස්වාමීන් වහන්සේ. එහෙම හිත හිතා හිතන්න ඕන. මේ දුකට ඇදලා දැන් මේ තෘෂ්ණාව විසින්. බලන්න ජරා දුක පොඩ්ඩක් සිහි කරලා බලන්න අවුරුදු 55න් පස්සේ දිගටම 50න් පස්සේ බොහෝ අයට බිඳුණා. නැද්ද බලන්න? මර අවුරුදු 80ක් සමහරට ජීවත් වෙන අවුරුදු 30ක්ම ජීවිතින් වැඩි කාලයක් ජරා දුකෙන් බැටලක කතා කරන්න කෙනෙක් නැහැ හොයන්න කෙනෙක් නැහැ බලන්න කෙනෙක් නැහැ තේන්න නේද ඒ ජරා දුක් කිව්වහම ඔය ටිකත් අහයි තියෙන මාතේ ජරාව කියන්නේ මේ සමාජයෙන් කොන් කරන අපි ජීවිතේ එක පාට් එකක් නැද්ද තමන් හදවුම දරුවෝ විසින් මේ කොන් සමහරලාට යම් ප්‍රමාණයකට හිතාමතා හෝ නොසිතා හෝ කොන් වෙනවා නැද්ද බලන්න ඇයි තමන් හදාවදාපු දරුවෝ ඒගොල්ලෝ දරුවෝ හදාගෙන ඒගොල්ලෝ යුතුයකම් කරන්න යනකොට නිකම්ම මොකද වෙන්නේ අර දෙමව්පියෝ ටික කොන් වෙලා පැත්තක හොයලා බලන්න කෙනෙක් නැහැ දුකසෙත් බලන්න කෙනෙක් නැහැ කෑවද බිව්ද කියලා හොයන කෙනෙක් සමහර අයද නැහැ තේරෙන්න නේද එහෙමයි අවුරුදු 30ක් විතර සමහර අයගේ ජීවිතේ විඳවනෝ විඳෝ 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 ඔය විඳවිලට අකමැති නම් ඉපදීමට අකමැති වෙන්න හැබැයි ඉපදීමට අකමැති වුණ පමණින් බෑ. තෘෂ්ණාව තියෙනකන් අපි උපද්දනවා. එහෙනම් ওই දුකට ඇදලා දාන්නේ කවුරු විසින්ද? හැමතිස්සෙම හිතන්න ඕන මේ දුකට ඇදලා දාන්නේ තෘෂ්ණාව විසින්. එහෙමයි. තෘෂ්ණාව විසින්. තෘෂ්ණාව තියා ඒතර තෘෂ්ණාව තියෙනවා කුමක් තියෙනකන්ද? අවිද්‍යාව තියෙනකන්. අවිද්‍යාව කුමක්ද? ඉපදීම දුකක් කියලා තමන් හිතට ෆීලිං කරන්නේ. සංවේදී වෙන්නේ එහෙමයි ස්වාමීනි
ඒ ඉපදීම දුකක් කියලා තමන් හිතට ෆීලිං වෙන්නේ නැත්තම් කොච්චර හිතුවා ෆීලිං වෙන්නේ නැත්තම් මේ අවිද්‍යාව. යවිද්‍යාව. එහෙමයි. තේරෙනවද? ආයිපදුන ජරාදික මුණගස්සනම කියලා තමන් හිතට ෆීලිං කරන්නේ නැත්තම් ඒ අවිද්‍යාව. ඉතින් අවිද්‍යාව තියෙනකන් දුක හිතේ අවබෝධ වෙන්නේ නැහැ. එහෙමයි. ඒතර දුක අවබෝධ නැති තාක් තෘෂ්ණාව හිතේ නිදහස් වෙන්නේ නැහැ. යම් දෙයක සත්‍ය තේරුම් ගත් දවසට නේද ඒ කිරී තියෙන ඇල්ම අතහරින්න පුළුවන්කම දෙන්න අපිට. එහෙමයි ස්වාමීනි. යම් දෙයක් අපිට කැම බීමක් වුණා තියෙනකොට ඒ කැම බීම විසින් විශාල වශයෙන් තමන්ගේ ශරීරයට විශාල මේ මොනවා හරි හානියක් කරනවා කියලා හොද්ද තේරුම් ගැනීමක් වැටහීමක් විශ්වාසයක් තියෙනකන් අපිට ඒ කැම කිරී තියෙන ඇල්ම අතහරින්න පුළුවන්ද? බෑනේ. එහෙමයි. කැම කිරී ඇල්මත් අපිට ඉතින් ඒ එච්චර अतर बेरीना मे भवगमन किरी किसी अतर मे दुखम फीलिंग करवाण महंसी गो इतर संवेदी करवाण महंसी गो तीर करवल महंसी गो मुड़ी मुड़ी श्रद्धा विंतमीत इपदून सत्य आट दल इपद बल मऊकुसावकी अम्मो ये मऊकुसी दुख मऊकुस मस दणाह वाडवीला पैक इन एंबरी एंबरी පැයක්ින් ඇඹරි ඇඹරි නම බලන්න මාස 9ක් මව කුසත් තුළ එක ඉරියව්වෙන් ඉන්නවනේ අප්පා කිසිේ පීඩාවක් විඳ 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 දර මාස 9ක්ම ඇත්තේ මිනිස්සු ලෝකේ මව කුසේ ඉන්න කෙනා ඉතින් ඔය ආයෙත් ඔය උත්තර ඉදීමට නේද මේ අපි ආයෙ ආයෙ සූදානම් වෙන්නේ එහෙමයි මේ මාස 9ක්ම ඇරලා අපි සූදානම් වෙන්නේ බිත්තරය තුලින් ඉදිරිච්ච කෙනා පොඩ්ඩක් බලන්න බිත්තරය තුලින් ඉදිරිච්ච කෙනාට इपदी इतर बित्रे वासी कर दुख ये दनुस्त लोके उपति दी वैती असरण कम वगे तिरसन लोके मे पदीच मन तव सत्य की काट ट्री लंग मोहते बित्र की दिने की बित्र इक दव सत्तु तव सत्व काटटे अर तव कने की सामाहित दिव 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 गी समाला इतनी මේ කය අතහරින්න සමහරලාට විඳෝ විඳෝ ගිහිල්ලා එහෙමයි නේද ඊළඟට බලන්න ඒ තිරිසන් ලෝකේ ඉපදීම ඔය වගේ තමයි පෙරේත ලෝකෙ ඉපදීම කල්පනා කරලා බලන්න මේ ඉපදීම ඉපදීම කොච්චර අපේ ජීවිතේ විඳවනවද කියලා අපි මොකද තමයි ඉපදීමේ ස්වභාවය තෘෂ්ණාව තියෙනකන් උපදිනවා තෘෂ්ණාව තියෙන කොමක් තියෙනකන්ද ඉපදීම දුකක් කියලා තමන්ගේ හිතට ෆීලිං වෙනකම්ම තෘෂ්ණාව තියෙනවා අවබෝධ වෙනකම්ම තෘෂ්ණාව තියෙනවා. ඒක මේක ඉපදීම දුකක් කියලා මේක සත්‍යයක්මයි කියලා තමන් හිතට ෆීලිං වෙනකන් සංවේදී වෙනකන් අවබෝධ වෙනකන් ওই තෘෂ්ණාව නැති වෙන්නේ නැහැ. නැති වෙන්නේ නැහැ. එහෙමයි. එහෙනම් මේක හැමතිස්සෙම වෙන හිතට ආවර්ජනය කරලා දෙනව කොහොමද? මේක ඉපදීම දුකක් මේක ආරේ සත්‍යයක් කියලා හැමතිස්සෙම මේ දුකට ඇදලා දාන තෘෂ්ණාව විසින් කියලා හිතට හැමතිස්සෙම इतर बल नितनावी आत्म हंगी मत अनात्म हंगी मत अनात्म हंगी मत तृष्णावती तृष्णा विषय मे प्रश्न मेदी हल इन्हें अपने हेमत इसी मरम नद्दीन को मद इन मे तृष्णावि गलवंटो नी जीवित तृष्णावि गलवन्नम कदम हेमत इसी विद्यावहिते पहाल करवंटो विद्या पहाल करवंटो इलांट बल जरा दुख व्याध इलांट ये अतरे उवृद्ध दें बल पोटिका दवृद्ध पण पास जरा दुख ये अतरे मनोत्ती व्याध दुख समहार कट्टी पुंचिका लिडवेल हिंदी समहार कट्टी समहार अवृद्ध दिख तून लिडवेल हिम विदो नो हिंदी गई इपदीम तेक् व्याधि अग्नि इपदीम मे लोग इलांट संहार कट्टे सेमिय वेमेला बिरीद अंड अंड मेरण कमीन बिरीद वेमेला सेमिय अंड अंड जीवित काल मीन ऐ के जीवत् कुमक निशा दी प्रियांग मुद्दी कुमक इक्कद तृष्णा तीन नहीं दिन आय आय तृष्णाव तीन कम प्रियांग दुख धरण मीन ප්‍රියංගි මෙ මෙ අප්‍රියංසම එකතු වෙද්දී අපේ හිත දුක ඇති වෙන්නේ තෘෂ්ණාව නිසා
එහෙමයි ස්වාමීනි. එහෙනම් ආයේ ආයේ සංසාරේ තෘෂ්ණාව තියෙනකම් තෘෂ්ණාව සහිත ඉපදීම කියන්නේ ඔය හැම තැනකම කෙඳිරි ගන්නවා. ඔය හැම තැනකම කෙඳිරි ගන්නවා. ප්‍රියංගෙන් වෙන් වෙද්දි කෙඳිරි ගා අඩා අඩා මාස ගණන් අවුරුදු ගණන් සති ගණන් ඉන් ජීවත් වෙනවා. කෙඳිරි ගා අප්‍රියංසම යතුනට පස්සේ කෙඳිරි ගා අවුරුදු ගණන් සමහර ජීවිත කාලෙම අවිනු අකමැති පුරුෂයෙක් විවාහ කරගන්න ලැබෙනවා. මැරෙනකම්ම සමහරලාට විඳෝ විඳෝ ඉඳලා තමයි මැරෙන්නේ. අකමැති දරුවෙක් සමහරලාට තමට ලැබෙනවා. මැරෙනකම්ම සමහරට විඳෝ විඳෝ ජීවත් වෙනවා. තේරෙනව නේද? එහෙමයි. බලන්න එතකොට තෘෂ්ණාව තියෙනකම් විඳවන්න වෙනවා. තෘෂ්ණාව තියෙනකම් විඳවන්න වෙනවා අපිට. එහෙනම් මේ තමන්ගේ ආධ්‍යාත්මේ යම් මොහොතක කිඳිරි ගන්නව නම්, කෑ ගන්නව නම්, අඬනව නම්, වැළපෙනව නම්, ගින්දර ඇති වෙනව නම්, කය දවල දානව නම්, ඒ ඔක්කොම උපදින්නේ තෘෂ්ණාව විසින්. තෘෂ්ණාව තියෙනකම් විතරයි දවන්නේ. තෘෂ්ණාවේ නිදහස් ජීවිතේ දෙවිලි නෑ. එහෙමයි ස්වාමීනි. තෘෂ්ණාවේ නිදහස් ජීවිතේ ශෝක කිරීම නෑ. තෘෂ්ණාවේ නිදහස් හිත තුළ හඬා වැළපීම නෑ. තෘෂ්ණාවේ නිදහස් හිත තුළ ඇඹරීම නෑ. වෙහෙස නෑ. අපහසු නෑ. පීඩා නෑ. විතරක ඇවිල්ලා පීඩාවට පත් කරන්නේ නැහැ. ද්වේෂය ඇවිල්ලා පීඩාවට පත් කරන්නේ නැහැ. රාගය ඇවිල්ලා පීඩාවට පත් කරන්නේ නැහැ. තෘෂ්ණාව නැති හිතේ. එනයි සියලු පීඩා කොමකින්ද? තෘෂ්ණාව විසින් කරන්නේ. තෘෂ්ණාව විසින් කරන්නේ. දැන් බලන්න අපි උදේ පාන්දර නැගිටිට පස්සේ ඉලහම් එක වැඩිච්ච ගමන් අපේ ඇස් දෙක ඇරිනවා. වැලි වැලි ගහපු වගේ ඇස් දෙකට. නැද්ද එහෙමද? එහෙමයි. ඇස් දෙක ඇරගන්නේ බොහොම අමාරුයි. තෘෂ්ණා දුක. තෘෂ්ණාවේ නිදහස මුනිවරයෙට ඒ දුක නැහැ. ඊට පස්සේ ඇස් දෙක අරගත්තා ඊට පස්සේ මොකද වෙන්නේ? ඇඳින් නැගිට ගන්න කය අපිට කෙලින් කරගන්න බෑ. නැද්ද? එහෙමයි. ඒ දුක රහතන් වහන්සේට නෑ. එහෙනම් තෘෂ්ණා දුකක් ඒකත්. එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ අපි බලන හරියට මෙහාට ආහන්තම් පැද්දි පැද්දි කී මූණකට හොද ගන්න. රහතන් වහන්සේගේ නිින්ද පවා හරි සුවපත්. සාදු සාදු ස්වාමීනි. ඒකයි සමහර දේශනාවල තියෙනවා. මට මතක සක්කපඤ්ඤ සූත්‍රයේ තියෙනවා සක්දෙවිඳ කියනවා ස්වාමීන් මේ තෘෂ්ණාව කියන්නේ මහා පීඩාවක් gaduwak ස්වාමීන් මේ තෘෂ්ණාව කියන්නේ හුලක් තෘෂ්ණාව එහෙනම් මේ බලන්නේ හුලෙන් ස්වභාවය මොකද්ද හැම තිස්සෙම තම් මේ කයට ඇනුනට පස්සේ මොකද වෙන්නේ මහා පීඩාවක් කෙඳිරි ගෑමක් තියෙන කොහෙලා ඒ වගේ තෘෂ්ණාව එහෙනම් තමන්ගේ ආධ්‍යාත්ම කෙඳිරි ගාවන්නේ කොහොමද නිදා ගන්න ඕන නින්ද යන්නේ තෘෂ්ණා පීඩාව තේරෙනා නේද තමන්ට ඕන ලස්සන දේවල් හිතන්න ඕන නමුත් හිතන්න බෑ තෘෂ්ණා පීඩාව සමහරට මේ සමාධිය කැටි කරගන්න ආසයි කරගන්න බෑ ඕන හැටි තේන්න නේද ස්වාමීනි එයි මේ සම්පූර්ණ මේ තෘෂ්ණා විසින් සම්පූර්ණ තෘෂ්ණාය වසඟට කියලා තියෙන මේ සත්‍යය සත්‍යය වසඟ වෙච්ච එකම එක දේද කියන තෘෂ්ණාව තෘෂ්ණාව එන තෘෂ්ණාව සහිත උපදිනවා කියලා කියන්නේ ඔබ විඳින හැම පීඩාවක්ම ආයෙ ආයෙ විඳින්න ඕන ආයෙ ආයෙ විඳින්න ඕන එන තෘෂ්ණාවෙන් නිදහස් වීම තමයි දුක්ඛ නිරෝධය සිහි කරන්න ඕන මේවා සාදු සාදු ස්වාමීනි එහෙනම් දුක සිහි කිරීම දුක්ඛ සමුදය සිහි කිරීම දුක්ඛ නිරෝධය සිහි කිරීමමයි සම්මා දිට්ඨියට සපෝට් කරන්නේ අන්දර බලනකොට එනම් මේ තමන්ගේ හිතෙන් සත්‍ය සිහි කරනකොට තමන්ගේ තී ශෝකේ නැති වෙලා යනවා දැවිලි නැති වෙනවා පිච්චිලි නැති වෙනවා ශෝක නැති වෙනවා පරිදේව නැති වෙනවා අඩාවැටීම් නැති වෙනවා දැවිලි නැති වෙනවා එන සම්මා දිට්ඨිය කරන්නේ කොහොමද තමන්ගේ ඉති තෘෂ්ණාව ටික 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 දුරු කළා දාන එහෙමයි ස්වාමීනි ඒ කල්පනාව සම්මා සංකල්ප බවට පත් වෙනවා චතුරාරි සත්‍ය සිහි කරන කල්පනාව සම්මා සංකල්පයක් බවට පත් වෙනවා එහෙමයි ඒතර සම්මා දිට්ඨිය වැඩුණු හිතේ සම්මා සංකල්ප උපදිනකොට ආන්නයාගේ වචන හරි පුදුමයි විරාගී සිතින් එයා තමන්ගේ බොරුව කේලම ඒතර සාමාන්‍ය සම්මා දිට්ඨිය වැඩෙනකම් මහත්තයා සම්මා සංකල්ප වැඩින්නේ නැහැ හරියට ඒතරන් අපි උත්සාහයෙන් තමයි උපදින්නේ ඒතර තේන්න නේද සම්මා දිට්ඨිය වැඩුණට පස්සේ සම්මා දිට්ඨියෙන් සම්මා සංකල්පයේ හේතුතුළු උපදදල දෙන සාදු සාදු ස්වාමීනි දැන් බලන්න දන් දෙන් දන් දීමේ විපාක ගැන හොඳ විශ්වාසයක් තියෙන හිත තුළ දන් දෙන්න ලස්සන ලස්සන අදහස් පහල කරන්නේ නැද්ද?
පින කෙරෙහි හොඳ විශ්වාසයක් තියෙන හිත තුළ පින්කම් කෙරෙහි පුදුම ලස්සන අදහස් පහළ කරලා දෙන්නේ නැද්ද? එහෙමයි ස්වාමීනි. යන් බලන්නේ දෘෂ්ටි විසින් කරනද? ස්වාමීනි සම්මා සංකල්පේම ඔබ වහන්සේ අපිට පැහැදිලි කරලා දුන්නා වගේ කොච්චර සුවපත් කාරණාවක්ද? ඉතින් ඒ සංකල්පයට එන්නේ නැතුව නොයේක් පීඩා සංකල්ප හිතේ තියෙනවා. ඒ කරන්නේ මිත්‍යා දෘෂ්ටියෙන් කරන්නේ. එහෙමයි ස්වාමීනි. මිත්‍යා දෘෂ්ටියෙන් කරන්නේ. එහේ. ඒ නිසා මේ සම්මා දිට්ඨියෙන් සම්මා සංකල්ප උපද්දන. සාදු සාදු ස්වාමීනි. ලෞකික සම්මා දිට්ඨියෙන් ලෞකික සම්මා සංකල්ප උපද්දන. ලෝකෝත්තර සම්මා දිට්ඨියෙන් ලෝකෝත්තර සම්මා සංකල්ප උපද්දන. ලෝකෝත්තර සම්මා සංකල්ප ඉපදුණු සිත තුළ එතකොට බලන්න එතකන් එයා බොරුව වළක්වන්නේ පුදුම අමාරුයි. එහෙමයි ස්වාමීනි. කේලම වළක්වගෙන ඉන්නේ පුදුම අමාරුයි. හිස් සැචනේ වැලකල ඉන්නේ පුදුම පීඩා විඳ විඳ සමහරලාට. නලියනවා ඒත් බනින්නේ නැද්ද බලන්න. එහෙමයි. සම්මා දිට්ඨිය වැඩිලා සම්මා සංකල්ප හොඳට දියුණු වෙච්ච හිත තුළ විරාගී සිතින් තමයි කියනවා බොරුවෙන් අතහැරලා ඉන්නේ. විරාගී සිතින් පීඩාවක් නැහැ එතකොට යාට. කේලම අතහැරලා ඉන්නේ විරාගී සිතින් කියනවා. එහෙමයි ස්වාමීනි. හිස් සැචන පරස වචන අතහැරලා ඉන්නේ විරාගී සිතින් කියනවා. කොතරම් සුන්දර ලාභයක්ද ස්වාමී. බලන්න සම්මා දිට්ඨිය ඇසෙරි. එහෙමයි. අනේ ස්වාමීනි එතකොට අපි දැන් අපිට මේ තියෙන වේලාවට අනුව එහෙමයි. අවසරයි ස්වාමී. ඊට වඩා කියන්න වෙලාවක් නැහැ. එහේ සමා අවසරයි ස්වාමීනි. ස්වාමීනි එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නෙත් විමස ගන්න අපිට මේ අරහත් මුනිවරයන් පිළිබඳවත් දහම් කතාව ස්වාමීන් වහන්සේ සිදු කරන දම් සභා මණ්ඩපෙ ස්වාමීනි මේ දහම ශ්‍රවණය කරමින් කෙලෙස් දුරු කරගත්තු ආකාරය ගිය සතියේ අපිට කියලා දෙන්නට හේතුණ. ඉතින් දහම කියා දෙමින් කෙලෙස් දුරු කිරීම විමුක්ත ආයතනයක් කියලා අපි දන්න කාරණාව ස්වාමීනි. ස්වාමීනි මේ ධර්ම දේශනා කරමින් සිටියේදී නික්ලේසී වුණු ශ්‍රාවකයන් වහන්සේ පිළිබඳව පුවත අපි මේ අහලා නැති තරම්. ඉතින් ස්වාමීනි ඒ පිළිබඳව ධර්මයේ දේශනා කරමින් සිටියේදීම නිකලෙස් වූ ශ්‍රාවක රත්නයන් පිළිබඳව දහම් කතාව අපිට ඒ කතාපුවත් සහිතව කියලා දෙන්න පුළුවන් ද ස්වාමිනේ අවසාන විනාඩි කීපය තුළ. ඉතින් එහෙමනම් මේ පිණිසත් අපි තාම ගෞරවයෙන් ආරාධනා කරගන්නවා. ලස්සන සුන්දර කතා ප්‍රවෘත්තියක් තියෙනවා ඒකට. අවසරයි ස්වාමිනේ. එදකට මේ බුද්ධ ශාසනයේ වැඩ හිටිය කේමක කියලා ස්වාමීන් වහන්සේ නම මේකට සූත්‍රයක්ම තියෙනවා. එතන මේ කේමක ස්වාමීන් වහන්සේ හොඳටම අසනීප වුණා. ගිලන් වෙලා ඉන්නකොට දැන් තේර භික්ෂුන් වහන්සේට මේක ආරංචි වුණා. එතන මේ තේර භික්ෂුන් වහන්සේ අතර මේ කේමක භික්ෂුන් වහන්සේට වඩා එතන වැඩිමල්. එතකොට මේ භික්ෂුන් වහන්සේලා මට පේන හැටියට. එතන එතනත් හිටියේ ඒ තේර භික්ෂුන් වහන්සේලා අතරත් බාලම භික්ෂුන් වහන්සේ නමක් හිටියේ දාසක කියලා. එතන කියනවා ඒ හිතන් ආවුසෝ දාසක. ඒ කියන්නේ දාස ආවුසෝ කියන වචනේ පාවිච්චි කරන තමන්ට වඩා බාල කෙනෙකුට. එහෙමයි. දාසක පොඩ්ඩක් මේ ගිහිල්ලා මේ කේමක භික්ෂු ගාවට යන්නකො. ගිහිල්ලා අහන්න පොඩ්ඩක් මේ දැන් කොහොමද අසනීප හොඳයිද? පහසුවෙන් ඉන්න පුළුවන්ද දැන්? පීඩා අඩුයි නේද? යැපෙන්න පුළුවන්ද? දුක් පීඩා අඩුද කියලා චුට්ටක් අහලා ඉන්නකො කියලා කිව්වා. දාසක භික්ෂුන් වහන්සේ ගියා. ගිහිල්ලා ඇහුවා. කොහොමද ඔබ වහන්සේට කියලා. අනේ මට ගොඩාක් අමාරුයි කිව්වා. යැපෙන්න හරි අමාරුයි. අඩුවීමක් නැහැ වැඩිවීමක් තමයි තියෙන්නේ කියලා දැන් කිව්වා. දාසක භික්ෂුන් වහන්සේගෙන් තේර භික්ෂුන් වහන්සේට මේ කාරණාව කිව්වා. ඒක බලන්න හරි පුදුමයි. දැන් මේ තේර භික්ෂුන් වහන්සේ ඊළඟට කියනවා එහෙනම් මේ පොඩ්ඩක් දාසක ආයිචයන්ට පොඩ්ඩක් මේ කේමක භික්ෂුන් වහන්සේ ගාවට ගිහිල්ලා අහන්න මේ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ රූප උපාදානස්කන්ධේ වේදනා උපාදානස්කන්ධේ සංඥා උපාදානස්කන්ධේ සංස්කාර උපාදානස්කන්ධේ විඥාන උපාදානස්කන්ධේ කියලා උපාදානස්කන්ධ පහක් ගැන කියලා දීලා තියෙනවා. මේ උපාදානස්කන්ධ පහ ආත්ම වශයෙන් ඔබ ගන්නවද නැත්නම් ආත්මයට අයිති දෙයක් වශයෙන් හරි ගන්නවද කියලා පොඩ්ඩක් අහලින්ද කිව්වා. එහෙමයි සාමාන්‍යයෙන්. හරි පුදුමයි. දැන් බලන්න මේ කාලේ මේ දහ අපි සාමාන්‍ය ලෝකේ නිකන් අර මේ කතා කරන කතා බහින් දහම් කතාවක් යනවා. මේ අපි අහන්නේ මේ මේ අරයට පොඩ්ඩක් කතා කරලා අහලා බලන්න මේ ඌට අමාරුද නැද්ද කියලා අපි සාමාන්‍ය භාෂාවෙන් කියන්නේ. සිහින් පයින්ඩයක් ආවට පස්සේ දැන් අතන ෆෝන් තියෙන නිසා ෆෝන් එකේ කෙලින්ම අහනෝනේ. ඉතින් ඊට පස්සේ අර දාසක භික්ෂුන් වහන්සේ ආයි ගියා. ගිහිල්ලා ඇහුවා මේ විස්තර විරු භික්ෂුන් වහන්සේ ප්‍රශ්නයක් ඇහුවා. සියල්ල දන්නා සියල්ල දකින අරහත් සම්බුදුරජාණන් වහන්සේ මේ උපාදානස්කන්ධ පහක් ගැන කියලා දීලා තියෙනවා. මේ උපාදානස්කන්ධ පහ ආත්ම වශයෙන් ගන්නවද නැත්නම් මේ
आत्म मे उपादान स्कंद पही हटगत आत्मीय तीन हरी मगर हिम का वेरदी वेट हिम को बुत तीन दिल पुड आगे नहीं मग हिम देखने उपादान स्कंद पही हटगत आत्मीय खरी तंग आत्मी आई तो देख खरी उपादान स्कंद पहा तीन मट हिम वेरदी दस पाइंडे दासक भिक्षु हसी आय दिन तीर भिक्षु हसल्ट हाँ दास भिक्षु आये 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 लसन सिद्धि अदना लुक काल गोटेला आय पुड अन्नको गील चुटा कहन मे प्रिय मंद मे उपादान स्कंद पहा मे बागतना देश रूप वेदना संज्ञा संकार विज्ञान के उपादान स्कंद पहा प्रियामत्मक इतने पंचुपादान स्कंदे यम किसीम आत्मशेंग हरी आत्मट अयाध्यावशेंग हरी एक तो दकी नेता गण नेता एक अदहस्य रात्रि पोड कहाल इन केमक भिक्षुना पाइंडे केमक भिक्षुना से आय की मंग मी रूपवेदना संज्ञा संकार विज्ञान कीन मी उपादान स्कंद पहा आत्मीय वशी गण आत्मराज दिन कि गण अब मन राहतील पड़ा तेरे भिक्षुना बल धर्म मनि की अरे पद्धन हेरी दी अरे असरी मत नीने वीरे पास हेम की पास दासक भिक्षु आया घीं की उत्तरे आ आय आया चुटक ना आये चुटक आय पुडक इन वीर पास आहनवा ईलंग प्रश्न आहनवा कुमदी इन मे प्रियाम तो नी उपादान स्कंद पहादारेनवा ये रूप उपादान स्कंद वेदना संज्ञा संकार विज्ञान की उपादान स्कंद पहा प्रियामुनी इधी मम्मी पंचुपादान स्कंद यम किसी वक आत्मशेहरी आत्म अयोध्यारी दखिने तम नमू मंग अर्हत अर्हत्पत्च किमी एनाथ मट प्रियामुनी मे पंचुपादान लसन वचने अक्की मिथन मिथन तम हरी हरी सुंदर तेना मिथन मे सीर मे सहकच पटंग हेबे मे पंचुपादान स्कांदि तुल मिथन लसन वचने अतीन अभी ची आवसु पंचुपादान स्कंदेशु अस्मीति अधिगत अस्मीति अधिगत मम वेमीयन करुण गेन मट अवबोधे अतीन इसराट हेल्दी कर वचने मत कद की पंचुपादान मम राहत्तिलाने हेबे मी पंचुपादान स्कंदि तुल मम विमी कीन मीन मी स्वभाव पील मत मन तेरूंगर अवबोध कर नीन्नी ए निशा मम विमी की वेरे दृष्टि पत्तिलाने वेरे दृष्टि पत्ति पंचुपादान स्कंदि तुल मम विमी की कारण पील मत अवबोध कर इन निशा एक अवबोधक इन निशातम मम्मी मम्मी के मम्मी गण ने पानी तेर भिक्षुनाटी गी कारण की आय कथा दास पुडक इनको इनको गील पुडक आय के भिक्षु उन्न के गील आने की मम विमी की मम अवबोधक इन वचन की पंचुपादान स्कंदे मम विमी की अवबोधक इनके वचन याकमिक भिक्षु रूपयतु मम विमी की रूपये मम विमी की अरगन तीयन रूपये बेहरदे मम विमी की अरगन तीयन एक्व वेदना संज्ञा संकार विज्ञान मम विमी की अरगन तीन बेहर दे मम विमी अर की अरगन तीयन की पुड आगे चुट गिरे वसी कल्पना की वसी केमिक भिक्षु हंस की पास अलग आवस दासक दासक दिख हर अन्नी वी वैदा आयानो इनमी उन्हें हरमटी तिंक मट असरी कटपाड़ी कथा अभी अंदर विमस विमस गीप कथा नैगटिव इस्तरी भिक्षु हंस गिट वास इस्तरी भिक्षु हंस इलाट पीरसन ඊට පස්සේ ආයෙත් තහන ප්‍රියාශ්මතුනි කේමක දැන් ඔබ කිව්වා මේ
මම්මේ පංච උපාදානස්කන්ධේ මම විමී කියන කාරණේ අවබෝධ කරලා තියෙනවා කියලා වචනයක් කිව්වා. ඒකෙන් අදහස් කළේ මේ රූපය මම විමී කියලා ගත්තා නැත්නම් රූපෙන් බැහැර දෙයක්ද මම විමී කියලා ගත්තේ. රූප වේදනා සංඥා සංකාර විඥාන මම විමී කියලාද ගත්තා නැත්නම් බැහැර දෙයක් මම විමී කියලා ගත්තද? ප්‍රිය ආශ්මතුනි මම රූපය මම විමී කියලා හෝ රූපෙන් බැහැර දෙයක් මම විමී කියලා ගත්තේ නැහැ කිව්වා. වේදනා සංඥා සංකාර විඥාන මම විමී කියලා ගත්තෙත් නැහැ කිව්වා. එයින් බැහැර දෙයක් මම විමී කියලා ගන්නෙත් නැහැ කිව්වා. එහෙමයි. ලස්සන උපමාවක් ප්‍රිය ආශ්මතුනි ඒක මේ වගේ දෙයක්. මහනිල් මලක් වේවා රතුරු නෙළුම් වේවා සුදු නෙළුම් වේවා යම් කිසි සුවඳක් තියෙනවා. ඉතින් ඒ ගැන කෙනෙක් මෙහෙම කිව්වොත් එහෙම ඔය සුවඳ කියන එක තියෙන්නේ පෙටිවලද? ඔය සුවඳ කියන එක තියෙන්නේ එහෙම නැත්තම් පැහැයේද? ඔය සුවඳ තියෙන්නේ රේණුවලද කියලා ඇහුවොත් එහෙම හරියට උත්තර දෙන්නොත් එහෙම දෙන්නේ කොහොමද කියලා. ඊදවසක නෑ කිව්වා. පෙටිවල තියෙන කතාවක් කියන්නේ නෑ කිව්වා. රේණුවල තියෙන කතාවක් කියන්නේ නෑ කිව්වා. පැහැයෙන් සුවඳ හටගත්ත කියන කතාව පාවිච්චි කරන්නේ නෑ කිව්වා. එහෙමයි. ඔය සුවඳ හැමුවේ මලෙන් කියන වචනේ තමයි මම පාවිච්චි කරන්නේ. මලින් සුවඳ හැමුවා කියන කිව්වොත් තමයි කිව්වා හරි වචනේ. ආ ඔය වගේ තමයි කිව්වා. ප්‍රිය ආශ්මත්‍රි ඔක වගේ තමයි කිව්වා. රූපේ මම වෙමි කියලා ගන්නෙත් නැහැ කිව්වා. රූපෙන් බැහැර දෙයක් මම වෙමි කියලා ගන්නෙත් නැහැ කිව්වා. එහෙමයි. වේදනා සංඥා සංකාර විඥාන මම වෙමි කියලා ගන්නෙත් නැහැ කිව්වා. එයින් බැහැර දෙයක් මම වෙමි කියලා ගන්නෙත් නැහැ කිව්වා. මේ මම වෙමි කියලා ගන්නේ පංච උපාදානස්කන්ධය. පංච උපාදානස්කන්ධය අවිද්‍යා සහගතව ඇසුරු කරනකොට මොකද වෙන්නේ? තෘෂ්ණා සහගතව හිතේ හැඟීමක් උපදිනවකෝ මම විමේ කියලා. එහෙමයි. අන්න මොකද්ද වෙන්නේ? පංච උපාදානස්කන්ධි අවිද්‍යා සහගතව ඇසුරු කරනකොට කාලයක් යනකොට මොකද වෙන්නේ? තෘෂ්ණා සහගත හිතේ හැඟීමක් ඇති වෙනව කොහොමද? මම විමී කියලා. ඒ කියන්නේ මම විමී කියලා දෙයක් නෑ මේකේ. ඒක මොකද්ද ඒක? තෘෂ්ණා සහගත හැඳින්වෙන හැඟීමක් විතරයි. අර ඒ ගැන තමයි මුලින් කිව්වේ මොකද්ද? මට ඒ ගැන අවබෝධයක් තියෙනවා කියලා. එහෙමයි ස්වාමීනි. එහෙනම් මේ හිත ඇතුලේ කොහොමද තියෙන්නේ? තෘෂ්ණා සහගතව පංච උපාදානස්කන්ධය අවිද්‍යා සහගතව ඇසුරු කරනකොට පරිහරණය කරනකොට කොහොමද තියෙන්නේ? අවිද්‍යා සහගත හිත ඇතුලේ හැඟීමක් ඇතිලා තියෙන මම විමී කියලා. නැද්ද බලන්න දැන්. අපි උණු පුංචි කාලේ ඉපදුණා. ඉපදුන ගමන් ඕන කෙනෙකුට දෙන්න බැරිද? අපිව පුළුවන් නේද? ඇයි ඒ කිරි දෙන මම කෙරෙහිවත් අපිට මම වෙමි කියන හැඟීමක් ඇති වෙලා නැහැ. ඒ පියා කෙරෙහිවත් මම කියන හැඟීමක් ඇති වෙලා නැහැ. ඒ ගෙවල් දොරවල් කෙරෙහිවත් අපිට මම කියන හැඟීමක් ඇති වෙලා නැහැ. අපි අවුරුදු 5ක් 6ක් විතර ගියාට පස්සේ අපිව වෙන කෙනෙකුට දෙන්න ලේසිද අපිට? බෑ. අර කිරි දෙන කෙනා කෙරෙහි අපිට ඇති වෙලා තියෙන මේක මගේ අම්මා තාත්තා මේ සහෝදරයෝ මේ මගේ ගෙදර මේ මගේ ඉඩම් ටික ඇසුරු කරනකොට ඇසුරු නැතිවිලා නැද්ද? අන්නේම වැරදි විදියට හැඳිවිච්ච හැඟීමක් නම් මේ හිත ඇතුළේ බැසගෙන තියෙනවා. ඒක තමයි මම මේක අවබෝධ කරගෙන තියෙනවා කියලා කිව්වේ. එහෙමයි. කොච්චර ලස්සන කාරණාද. සාදු ස්වාමීනි. එහෙම වැරදි හැඟීමක් ඇති වෙලා තියෙනවා කියලා මම අවබෝධ කරගෙන තියෙන නිසා මම මේක මම කියලා ගන්නේ නැහැ. අවබෝධ වෙච්ච කෙනාට තමයි ඒක මම කියලා නොගෙන ඉන්න පුළුවන්කම තියෙන්නේ. ඒතරේ හැඟීම නැති කරන හැටි විදිහට හරි ලස්සනට විස්තර කරනවා මේක. හරි ලස්සනයි. ප්‍රිය ආශ්මතුනි ආරි ශ්‍රාවකයෙකුට ඌරම්භාගයේ සංයෝජන පහ ප්‍රහාණය වෙලා තිබෙන නමුත් ඔහුට පංච උපාදානස්කන්ධය පිළිබඳ මම මෙමේ කියන යන්තමින් පවතින මානයක් තියෙනවා නම් එහෙනම් මේ ඌරම්භාගයේ සංයෝජන පහසේ වෙච්ච කෙනාගේ හිත ඇතුළෙත් මොකද තියෙන්නේ? ඒ කෙරෙහි ඒත් මම වෙමේ කියන උපාදානය තියෙන හැඟීම තියෙනවා. එහෙමයි. හැඟීම තියෙනවා. දෘෂ්ටි නෑ හැඟීම තියෙනවා. තේරෙනවද? මම වෙමේ කියලා ගත්ත හැඟීම තියෙනවා. කාලයක් තිස්සේ ගත්ත එකන්නේ මේක. ස්වාමිනේ දෘෂ්ටිය නැති වුණා හැඟීම තියෙනවා. එහේ ස්වාමී. මේක තියෙනවා. මේක ලස්සන විතර කියනවා. අනුසහගතෝ අස්මීති මානෝ අස්මීති ඡන්දෝ අස්මීති අනුසයෝ බලන්න කියනවා. කොහොමද මේ මාන්නයක් තියෙනවා කියන මම විමී කියන යන්තමින් පවතින කැමැත්තක් තියෙනවා කියන මම විමී කියන. එහෙමයි. ඒ මේක කියන්නේ මම කියන වචන ගැන නෙමෙයි මේ කියන්නේ. හිත ඇතුලේ
අවිද්‍යාව සහගතව පංච උපාදානස්කන්ධය ඇසුරු කරමින් ඉන්නකොට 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 ඒක හිත ඇතුලේ තෘෂ්ණා සහගතව ඇති වෙච්ච හැඟීමක් ඒක. එහෙමයි. අනුසය සහගත කෙලෙසයක් ඒක. අන්නේ කෙලෙසි තමයි මම අවබෝධ කරගෙන තියෙනවා කියලා ඒ වෙලාවේ මේ කීමක ස්වාමීන් වහන්සේ සිහිපත් කළා දුන්නේ. සාත්සා මේක කෙලෙස් සහගත හැඟීමක් විතරයි. ඒක හැඟීමක් තියෙනවා කියලා මම දකිනවා. ඒ දකින්න නිසා තමයි මම මේ කෙරෙහි මම මේ කියලා ගන්න ඇත්තේ කියලා වචන ඉස්සෙල්ල කිව්වේ. හැබැයි තාම ඒක රහත් වෙලා නැහැ. මේ කියලා මේ පිළිබඳ අවබෝධයක් තියෙනවා. මේ කෙලෙස් සහගත හැඟීම තමන්ගේ චිත්තසංතානයේ තියෙනවා කියලා අවබෝධයක් තියෙනවා. අවබෝධයක් තියෙන නිසා මම මේක මම මේ කියලා ආත්මයක් තියෙනව හෝ ආත්මන අයිද්දයක් තියෙනව කියලා මම මේක ගන්නෙ නැහැ. කියන පරිමේය වේ නිසා. සාදු සාදු සාදු. කියන අරහත්ත්වයටපත් වෙලා නෙවෙයි. එහෙමයි. ඒ කාරණේ ලස්සනට පැහැදිලි කර දුන්නා. හැබැයි ප්‍රිය ආශ්මතුනි, ඒ කෙලෙස් සහගත ඇති වෙච්ච හැඟීමත් රූපේ හට ගැනීම නැතිවීම දැක දැක ඉන්නකොට මෙයයි රූපේ හට ගැනීම මෙයයි නැතිවීම කියලා දැක දැක ඉන්නවා කියන. මෙයයි වේදනාවේ හට ගැනීම මෙයයි වේදනාවේ නැතිවීම කියලා දැක දැක ඉන්නවා කියන දේ. එහෙමයි. අර සමාධි භාවනා සූත්‍රයේ තියෙන හට ගැනීම කියන්නේ මොකද්ද? මේ සතර මහා ධාතුන්ගෙන් හටගත් රූපයක් දැකලා ඒක අභිනන්දනය වෙනකොට හිත විසින් ඒක සතුටින් පිළිගන්නකොට කෙලෙස් සහගතව මොකද වෙන්නේ කෙරෙහි? ඒ කෙරෙහි කෙලෙස් සහගතව කෙලෙස් බේරෙන්න පටන් ගන්නවා. රූපේ හට ගන්නවා. ඒකට තමයි හට ගන්නවා කියන වචනේ බුදුරජාණන් සිස්මතු කරන්නේ. එහෙමයි ස්වාමීනි. එහෙම නොගෙන ඉන්නකොට මොකද වෙන්නේ? අස්තංගමයට යනවා ඒක. එහෙමයි. ඒ අපි ඕනම දෙයක් එහෙමනේ. අපි ඕනම දෙයක් කෙරෙහි ආස්වාදයෙන් ඒක නැවත නැවත සිහි කරන්න සිහි කරන්න සිහි කරන්න ඒකට තියෙන ගැට ගැහිම මොකද? ගැට ගැහිමයි බලවත් තේ. මේක ආදීනව සිහි කරගෙන අපිට මොදින්. ඒක බන්ධන ලිහිල යන පටන් ගන්න. අන මේ samudaya astangamaya. මේ පංච උපාදානස්කන්ධ samudaya astangamaya දෙක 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 ඉන්නකොට ආන්නේ හටගත්තු මාන අනුසයත් මොකද වෙන්නේ? මුළුමනින්ම ප්‍රහාණය වෙලා යනවා කියලා කියනවා. ඒ අවබෝධේ කාඩ තියෙන. කේමක ස්වාමීන් වහන්සේ තියෙන. එහෙමයි ස්වාමීනි. හරි ආශ්චර්යයි නේ. එහෙමයි. දැන් එතකොට මේ අවබෝධය තුළ හිත පිහිටවගෙන තමයි වාසය කරමින් කේමක ස්වාමීන් වහන්සේ ඉඳලා තියෙන්නේ. ඒ අතර තමයි මේ දහම් කතාව කියන්න ලැබුණේ. ප්‍රියාශ්මතුරි එක මේ වගේ කියලා ලස්සන උපමාවක් කියනවා. දැන් ඒ කාලේ ඇඳුම් හෝදන විදියක් කියනවා. ගොම දාලා ගොම මිශ්‍ර කරගෙන විවිධ දේවල් එකතු කරගෙන තමයි ඇඳුම් හෝදන්නේ. ඇඳුම් හේදුවට පස්සේ මොකද වෙන්නේ? අර ගොම මඩ මේ ගන්ධය ආතන් තියනවා කියලා. ඒ මඩ ගන්ධයත් එක තමයි කියලා අයිතිකාරයට ඇඳුම් බාර දෙන්නේ. ඊට පස්සේ අයිතිකාරය මොකද කරන්නේ? අර මඩ ගන්ධය සහිත ඇඳුම සුවඳ කවාපු පෙට්ටියක් තුළ තැම්පත් කරනවා කියන ඇඳුම. දවස් දෙකක් තැම්පත් කරලා එළියට ගන්නකොට මොකද වෙන්නේ? අර ගන්ධයත් ඉතුරු නැතුව නැති වෙලා ගිහිල්ලා කියලා. ආම් ප්‍රියාහිමුත්‍රි වගේ තමයි කියලා. එහෙමයි. මේක අවිද්‍යාව සහගතව මේ පංච උපාදානස්කන්ධයේ ඇසුරු කරනකොට ම කිලිස් සහගතව මම මේ කියන හැඟීම තියනවා කියලා. ඕරම්බාගේ සංයෝජන පහසේ වුණා. හැබැයි පංච උපාදානස්කන්ධය හට ගැනීම නැතිවීම දෙක දෙක ඉන්නකොට ඒකත් මුලිමුනිම නැති වෙලා යනවා කියලා. මේක කිව්වට පස්සේ අර තීර භික්ෂුන් වහන්සේට හරි සතුටු වෙදේ. කියන අනේ මේ ප්‍රියාහිමතුන් අහස අනේ ඔබ වහන්සේ අපි වෙහෙසටපත් කරන්න නෙමෙයි මේ කතන්දරේ කිව්වේ. නැවත නැවත පරිමිඩිය ඇව්වේ අපි ඉතින් අහලා තියෙනවා භාග්‍යවත් අරහත් සම්බුදුරජාණන් වහන්සේ විසිනුත් මේ බුදු සසුන විස්තර වශයෙන් පවසන්න දේශනා කරන්න පණවන්න පිහිටුවන්න විවරණය කරන්න බෙදා විග්‍රහ කරන්න ඉස්මතු කළ දක්වන්න ඔබ වහන්සේ දක්ෂයි කියලා බුදුරජාණන් වහන්සේ විසින් පවසලා තියෙනවා. සාදු සාදු සාදු. ඒ නිසායි සුන්දර සුන්දර අර්ථහන් ආසාවෙන් තමයි මේ නැවත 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 පණිවිඩයවල තියෙන්නේ. එහෙමයි. තේනනේ නැවත නැවත පණිවිඩයවල තියෙන ඊ අර්ථයෙන් කියලා ඊට පස්සේ මේ දැන් මේ අර සමාව ගන්න විදිහට අර තේර භික්ෂුන් හදලා කටයුතු කරන හරි පුදුමයි. මේ බණ පදට ඉවරනකොට කීමක සාමිසර රහත් වෙනවා. එහෙමයි සෝ. 60ක් භික්ෂුන් වහන්සේලා නිකලසලා තියෙනවා. සාදු සාදු සාදු. තේර භික්ෂුන් වහන්සේලා 60ක් නිකලසලා තියෙනවා. කොහොමද බලන්න මේ ධර්ම දේශනාවේ ආශ්චර්යය. ඒ නිසා මේ බණ කියනවා කියන එක හරියට කරනවා නම් සුළුපටු දෙයක් නෙමෙයි. එහෙමයි. සුළුපටු දෙයක් නෙමෙයි. ඉතින් ඒ නිසා අපිට මීට වඩා ඉතින් කාල වේලාව ගන්න විදියක් නැහැ. ඒ නිසා මේ ධර්ම ශ්‍රවණය කියන්නේ විමුක්ත ආයතනයක්. හිත කෙලෙස් වලින් නිදහස් කරන ආයතනයක්. සාමාන්‍ය ඇස කියලා කියන්නේ කෙලෙස් උපද්දන ආයතනයක්.
එහෙමයි ස්වාමීනි. ධර්ම ශ්‍රවණය කියලා කියන්නේ ආයතනයක්, කෙලෙස් දුරු කරන ආයතනයක්. බණ කියනවා කියලා කියන්නේ වල්පල් කතා කර කර ඉන්නවා කියලා කියන්නේ කෙලෙස් උපද්දන ආයතනයක්. හැබැයි මේ බුදුරජාණන් වහන්සේගේ නිමල දහම කතා කර කර ඉන්නවා කියලා කියන්නේ කෙලෙස් දුරු කරන ආයතනයක්. මේ ආයතන ගැනත් අපිට දැනගන්න ලැබුණා. කෙලෙස් දුරු කර කර නිකලෙස් වෙච්ච කේමක නම් වූ මහා රහත් මුනිව ගැනත් අපිට දැනගන්න ලැබුණා. ඉතින් මේ රැස්වෙන උදාර පින සසර පුරා කල්යාණ මිත්‍ර සම්පත්තිය ලබන්නන මිහිරි ශ්‍රී සද්ධර්ම ශ්‍රවණයටම මේ පින්කසේ හේතු වාසනා වේවා. නමෝ බුද්ධාය. ඉතින් ඇමරිකාවේ පදිංචි පින්වත් චින්තක සිල්වා මහත්මයා ඇතුළේ පවුලේ පින්වත් හැම දෙනාගේ සදහැති දායකත්වයත් අපි අනුමෝදන් වෙනවා මේ පින්කම. ඉතින් දැන් අපිට අවස්ථාවිය දෙන්නේ 0112 548 400 ඔස්සේ ඔබේ දහම් ගැටළු ලබා ගැනීමෙන් ගරුතර මහා සංඝරත්නේ දහම් අවවාද ලබා ගන්න අපේ පින්වත් ස්වාමීන් වහන්සේගේ. එමුනම් අපි මහා සංඝරත්නේ අවසරයෙන් ඔබට අවස්ථාවෙන් කරගන්නවා. පළවෙනියෙන් පොල්පිටිගම සිට පින්වන්ත ආනුලා මහත්මිය අපට කතා කරනවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. සක්කාය දිට්ඨියෙන් හිත නිදහස් වෙනකොට සීලබ්බත පරාමාස වලින් හිත නිදහස් වෙලා ඔන්න ආරිකාන්ත සීලේ පීඩන. එහෙමයි. ආරිකාන්ත සීලේ ගැන කියද්දි කියනවා අකණ්ඩානි අචිත්තානි අසබලානි අකම්මාසානි. ඒ කියන්නේ මේ කැඩිලා නැහැ කියනවා. සිදුරු නැහැ කියනවා. පැල්ලන් නැහැ කියනවා. පළුදු නැහැ කියනවා. ඒ කියන්නේ සමහරලාට සිල්පද මුලින් කැඩෙනවා. සමහරට අගින් කැඩෙනවා. සමහරට මැදින් තැන් තැන් වලින් කැඩෙනවා. ඒ විවිධ දේවල් තමයි විවිධ වචන වලින් විස්තර කරලා තියෙන්නේ. එහෙමයි. එතකොට මේ ඒ වගේ විතර නෙවෙයි දැන් ඔය සිල්පදයකින් අදහස් වෙන්නේ කැඩෙන්නෙම නැහැ කියන එක නෙමෙයි. ඒතන මෙහෙම ඕන දැන් ඔය දැන් රත්න සූත්‍ර ගාථාවෙන් කිංචාපි සෝකම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසාවා ගබබ්බෝ සෝතස්ස පටිච්චාදාය ආන බලන්න. එතකොට දැන් ආරි ශ්‍රාවකෙකුණත් කයින් වචනින් මොකක් හරි වැරද්දක් වුණොත් හඟවාගෙන සිටීම අබහුවේ කියන වෙන්නේ නැහැ කියන එක. එහෙමයි. නුවණ තියෙන කෙනෙක් ගාවට ගිහිල්ලා විවර කළ සංවර වෙනවා කියන සංවර. ඒතකොට කැඩිච්ච එකක් විවර කළ සංවර වුණා කියන්නේ මේ සිදුරු වහගත්තා කියන එක. එහෙනම් සිල්පදයක් කැඩුනට පස්සේ විවර කළා ඒ සුදුසු සංවරයට එන්න ඕන ක්‍රමයක් ක්‍රමවේදයක් තියෙනවා. පැවිදි වෙච්ච අයට සංවරයට පත් වෙන ක්‍රමවේදයක් තියෙනවා. ගිහියට ක්‍රමවේදයක් තියෙනවා. එතකොට ඒක ඒ ක්‍රමවේදයට අදාළ පිළියම් මේ විදිහට කළේ නැත්නම් ඒතර සිදුරක් තියෙනවා. එහෙමයි ස්වාමීනි. පැල්ලමක් තියෙනවා. හැබැයි අදාළ ක්‍රමවේදී කරපු ගමන් සිදුරු වහලා සිදුරු තිබ්බ මොකද වෙන මහත්තයා බේරෙනවනේ. එහෙමයි සාර. මොනවද බේරෙන්නේ? කෙලිස් බේරෙනවා. අඩුපාඩුවක් හැමතිස්සෙම හංගවගෙන ඉන්නවා කියලා කියන්නේ ඒ අඩුපාඩු ආයෙයි කෙලිස් සමග මිශ්‍ර වෙවි සිද්ධ වෙනවා කියන එක. එහෙමයි. කෙලිස් සමග මිශ්‍ර වෙවි සිද්ධ වෙනවා. සිදුරක් ඇති වෙලා. සිදුරක් ඇති වෙලා. එහේ ස්වාමීන්. අනේ එතකොට අර කෙනෙකුට විවර කරලා සංවර වෙච්ච ගමන් ඒ සිදුර නැහැද? ආයි කෙලිස් බේරෙන්නේ. ආයි වුණොත් එහෙම ආයි කියලා ආයි සංවර වෙන සිදුර නැහැ. ඒ වචන ටික විස්තර කරන්න එක තමයි ඒකට. එහෙමයි. ඒතර එකකින් අදහස් වෙන්නේ කැඩෙන්නෙම නැහැ කියන එක නෙමෙයි. රාගදේශ මොහොත එනකන් කය වචන අසංවර වෙන්න පුළුවන්. එහෙමයි ස්වාමීනි. ඒකට ඒ නිසා තමයි රතන සූත්‍රයේ ගාතාව තියෙන්නේ. ඔය තව ඊට අමතර කෝසම්බි සූත්‍රෙත් ඔක හර ලස්සනට විස්තර කරනවා. ඒ කියන්නේ ඔය උඩු බැල්ලෙන් අතර ඉන්න පුංචි එක්කෙනෙක් ගිනියම් වෙච්ච රත් වෙච්ච දෙයකට අත ගෑ වුණොත් එහෙම ටක් ගාලා ගන්නේ යම්සේද? අග්ගලයේ ආයතින් සංවරයට එනවා කියලා කියනවා. සාදු සාදු. ඒ කියන්නේ එහෙම දෙයක් වෙන එක අරුමිට කාරණාවක් නෙවෙයි දුක් වෙන කාරණාවකුත් නෙවෙයි. මොකද පිළියමක් බුදුරයන්ක් දීලා තියෙන්නේ එහෙම වෙන්න පුළුවන් නිසානේ. අපිට කිසි දෙයක් නැති අපිට සාන්ත දාන්ත තීන්ත කුඩු වගේ දෙයක් එහෙම එකක් නැහැ මේ ශාසනේ. එහෙමයි ස්වාමී. සතුට වෙන්න ඕන Tamanට මේ එහෙම උනාට පස්සේ විවර වෙලා ආපහු විවර වෙනවා කියන කාරණේ ඒක ලේසි පාස්වයක් නෙමෙයි ඒක. ඒක ආරි ගුණයක් ඒක. එහෙමයි. ඉදම්පි සංගේ රතනම් පණිත මේ සංගයාට පිළිහින්න මේ මාණික්කයක් බඳ උදාහර ගුණයක් ඒක විවර වෙනවා සාදු ස්වාමීනි. ඒ නිසා විවර වෙනවා කියන ගුණේ මේ ජීවිතේ පුරුදු කරගත්තොත් ඒක තමයි වටිනම ගුණේ ක්වොලිටි එක ජීවිතේ.
वचन समहार शिलपद राखी नम लोक निंदावट बाह्य शिलपद राखी ना निंदा अपहास बाई खाए वचन रखगे निंदा अपहास नोल तेनाला टग्गल शिलपद लिखी तेनाली तृष्णाविंग दास बवट पत्ल सृष्णावीन दादी लालाभ सत्कार कीर्ति प्रशंसा गापी ओडमदेक ने कि आड़ के मम्मी आरकांत शील वटना काम हेमती मे शील पावीची के स्वगीरने दुरी शील पावीची आम दास बवट पत्ल लसन वचना अपरा मे परामर्शने वेलाने इक किसीम तनक इक लाभ सत्कार वलटवत कीर्ति प्रशंसा वलटवत हेमने तन दृष्टि वलटवत मे परामर्शने वेलाने मिश्र वेलाने हृदया काये वचने सांगवरे तीरने केलिस वगिरने गिन हित निधास कर गेने पिन समय सीली पाविच कर मन में आर का अंसार सीले तीन वाटी नागम अन्य मुदु सीले तमें समाधि पिन से सपोर्ट कराने इकड़के आर का अंस सीले के दम्मान दम प्रतिपदा इकड़के अतर सतर सतिपट्टा अनिम शील संपन्न वीम दम दम प्रतिपद धर्मश्रवणी कल्याण मित्र आश्रय इलाट त्याग या श्रद्धा दीवन किरीम बनासम श्रद्धा दीवन किरी योन शो मनसिकारी किरीम मेको दम दम प्रतिपद आईती रेट की दीवन आने कदर सत्रहति पट्टा इन दुर्लभाग्य उदावी अवसर इतन मे सुंदर धर्मे श्रवणे करण अब धनागनट अवकाश अवस्थावत पिन्वंत बट वेन करना किरीपदुड प्रदेश बाल सूर्य पिन्वंत महात्म अब कथा करना तिरवन सरण नम बुद्ध है मठ धनगण आगमे बुद्ध आगमे आगम वेट पास मे बु नैवत बुद्ध आगम आधान मे या मुखद कल युक्त तमंगे शिलपद के अड़ना पास बुध ने तीन दखनवा खाई वचन असंग बुध ने तीन दखनवा आय आय तीन सांगरेट कीलम सांगर वेनका पिछदीम की स्थिर नहीं कीलम पिछदून क्रमित इक निष्ठावट पिछदुकने क्रमी इवगेम शरणशील आ पिछदीम कि इवगेम भयानक दिया ऐमी असंख्य कालपहत्र कालपलाक्ष्य पेरू पुरला सीएल दन्ना सीएल दिन सार्वजनिक उपदवागिन स्वाद सांदिट दाम दीजना कृप शास्त्रुनाथन वी अतारी पास कारण पासमदीतम हुद सत्पुरुष कल्याण मित्र को कियला धाम माओवादी को थोद लबागिन ऐमी बुद्ध शासन तीन प्रतिफल मुखद बुद्ध शासन अन्याय तिरुवंसर अन्याय बुद्धजन मुनवाई हसन धाम माओवादी अवर अग्न ईटवासी स्वामी हसर कील सरण पीटना मंगित गुडाक वटनवागे मंगित महाशाय बोधि वंदना कल शास्त्र नीकर वेदला देवरुंट पिंद वड़ा वटन वाकिल एक सरणी पीटियन बहु उपकार स्वामी अवसर लेपेवा करुण हर व्यापिट परिदेन फिलिपादीन दहमावास अवाद लेबना इधरात्रि दम सभा मंडपे पिनीस दैन बिंदु दिखाई पांच हतलिसट हर सियवसे पिन्वंत उभे अवस्था वापिवेन करगत दिवल पीटिय प्रदेश प्रियानी पिन्वंत महात्म्य तेरवन सरनाय नमो बुद्धाय स्वामी मठ दैन गोनी
මොකද මම පන්සලකට ඒ කියන්නේ පොන්චි පන්සලකට ගිය වෙලාවේ බුදු පිළිම වගේක් තිබ්බ ගොඩක් කිලිටු වෙලා ඒ කියන්නේ දූවිලි පිරීලා එහෙම ඉතින් මම ඒක සුද්ධ කරා වතුරෙන් හොඳට පිය දාලා යමල් ආසනේ තියලා තිබ්බා ඉතින් ඒක දැකපු ගැහණු කෙනෙක් කිව්වා පිරිමේ ස්වාමී බුදු පිළිම හොදන්න හොඳ නැහැ ගැහණු අයට එහෙම කියලා ඉතින් මගේ හිතට පුංචි දුකක් වුණා ඒත් මං හිත සතුටු වුණා මොකද මට ඒක දැක්කෙන් පස්සේ හිතට ගොඩක් මේ සතුටක් ඇති වුණා බුදු පිළිම ටික ලස්සනට තියෙන නිසා මට ඉතින් ඒක අහන්න ඕනේ ස්වාමීන් වහන්සේගේ ඇත්තටම ඒ කරපු දෙයින් යම් කිසි විදිහකින් බුදු පිළිම අර කාන්තාවක් ස්පර්ශ කිරීමෙන් අකුසලයක් සිද්ධ වෙනවාද කියන එක තමයි නම බුද්ධය තෙරුවන් සරණයි පින්වන්ත ඔබට අවසරයි ස්වාමී සෑය බෝධිය පිළිම ධාතුන් වහන්සලා භාග්‍යතුන් වහන්සේ රහතන් වහන්සේලා සිහිවින්න සිහි කරවන්න හදලා තියෙන දෙයක් එහෙමයි කියලා කියන්නේ සසර දුකෙන් නිදහස් වෙන්න දීලා තියෙන අපිට අරමුණක් ඒක. ඊ අරමුණු කෙරෙහි අපි ගෞරවී උපද්ද ගන්න මහන්සි ගන්න උන සෑහෙන. ගෞරවී උපද්දන්න තියෙන අරමුණක් අපි ඉතින් ඔය වගේ අවස්ථාවකදී පිරිසිදු කරාට ගැටලුවක් නෑ ඒක යහපත් සිතින් කුසල් සිතින්. එහෙමයි ස්වාමීනි. අනවශ්‍ය විදියට අපි මේ අතපතක අපි එහෙම කරන එක තමයි නොගලපෙන්නේ ඒක. ඒක ගැලපෙන්නේ නැහැ ඒක. ඒකට කියන්නේ ගැලපෙන්නේ නැහැ කියන එක. තේරුණා නේද? එහෙමයි සාමයි. මෙතන භික්ෂුවක් වුණත් ඒකයි බුදුරෙන් දේශනා කරන්නේ මේ. එතකොට මේ ස්ත්‍රියකට එපා කියලා කියන්නේ ස්ත්‍රියගේ මකර අඩුපාඩුවන් නිසා නෙමෙයි. අඩුපාඩුවන් නිසා නෙමෙයි එහෙම එපා කියලා කියන්නේ. මො සංසාරේ මේ එන්නේ ස්ත්‍රියයි පුරුෂයයි තමයි අන්‍යෝන්‍ය බැඳීමෙන් එන්නේ. දේශනාවේ තියෙනවා පුරුෂයාගේ හිත බැඳිච්ච රූපයක් තරම් ස්ත්‍රී රූපි තරම් මුකුත් දකින්නේ නැහැ කියලා. ස්ත්‍රියගේ හිත බැඳිච්ච රූපයක් තරම් පුරුෂ රූපි තරම් මුකුත් දකින්නේ නැහැ කියලා. එහෙමයි. ඒ නිසා තමයි අර මේ අවස්ථාවවලදී බොහොම ගෞරවයෙන් ඈතින් ඉඳගෙන ඇසුරු කරගෙන අවශ්‍ය කටයුතු ටික කරගන්න කියලා කියන්නේ මේ පිනිස. එහෙම නැතුව මේ ස්ත්‍රියකට කරන නින්දාවට නෙමෙයි තියෙන්නේ. මොකද ආයෙත් අර සසර බන්ධනේ මොකද වෙන්නේ සසරේ. ඒ කල්ප කාලාන්තරය මේ සසරේ එන්නේ එහෙමනේ. එහෙමයි. එතකොට අරකට ආයෙත් මේ සත්‍යය ගොදුරු වෙන නිසා තමයි මේ සිල්පද සමහර දේවල් තියෙන්නේ. ඒතරද මේ වගේ දේවල් වලත් අපි ඇත්තටම දැන් බුදු පිළිම සෑය අපි බෝධිය අපි අනවශ්‍ය විදියට මෙහෙම ස්පර්ශ කරමින් යන්න හොඳ නැහැ. ඒක ස්ත්‍රියක් නෙවෙයි පුරුෂයෙක් වුණත් හොඳ නැහැ. එහෙමයි. ඒක බොහොම ගෞරවාන්විතව ඇසුරු කරගෙන අපිට තියෙන්නේ අමා මහ නිවන දන් දෙන තැන් ඒවා. අරමුණු ඒවා. එහෙමයි. සිහිපත් කළ දෙන අරමුණු ඒවා. එහෙම තැන් වලට පුදුමාකාර ගෞරවයක් තියෙනවා. ඒතර ඒ වගේ හදිසි අවස්ථාවකදී පිරිසු කරන හැමෝටම අපි ගෞරවණීය සිතින් තමයි කරන්න ඕනේ. එතකොට ඒක. එහෙමයි. ආවට ගියාට නේද? එහෙම ගෞරවණීය සිතින් ඒක පිරිසුදු කළා. ඒ අවස්ථාවලදී එහෙම කළා කියලා එහෙම පවක් රැස් වෙන්නේ නැහැ. අකුසලයක් ඉදින් රැස් වෙනවද නැද්ද කියලා තමන් තමයි දැනගන්න ඕනේ. කොහොමද? තමන්ගේ ඉති රාගය තියෙනවා නම් තමන් නිදන්නේ. ඒකනේ අකුසලී. දේශයක් ඇතිනවා නම් තමන් තමයි දන්නේ. තේරුණා නේද? පවිතු අදහසක් ඇති වෙනවා නම් තමන් තමයි දන්නේ. එහෙමයි. එහෙම හිතක් ඇති වෙලා නැත්නම් අකුසලයක් රැස් වෙලා නැහැ. පවක් කොහොමත් මේ අගෞරවණීය හිතින් කරනවා නම් තමයි දුෂ්ට හිතින් කරනවා තමයි පවක් රැස් වෙන්නේ. එහෙමයි. ඒ හින්දා අනවශ්‍ය බයක් ඇති කරගන්නත් ඕනේ. ඒතර අර අම්මා කියන්නේත් ඒ අර කාරණේ තමයි. කිවි කෙනෙක් කර කිව්වා කිව්වේ අර එහෙම හොඳ නැහැ කියලා. ඒතර අගෞරවණීය හිතින් අර එහෙම කරන එක තමයි හොඳ නැත්තේ. ඉතින් ගෞරවණීය හිතනොත් අවශ්‍ය වෙලාවට අවශ්‍ය විදිහට ගෞරවයෙන් කළා නම් ප්‍රශ්නයක් හටගන්නේ හොඳයි ස්වාමීනි අවසර ලැබේවා ඉතින් පින්වන්ත ඔබේ අවස්ථාවත් අපි ඉක්මනින් ලබා ගන්නම් බලන්ගොඩ ප්‍රදේශයේ ඉඳලා අපිට මේ අමතුම ලැබෙන්නේ තෙරුවන් සරණයි නමෝ බුද්ධාය තෙරුවන් සරණයි නමෝ බුද්ධාය ස්වාමීන් වහන්සේ මට දැනගන්න ඕන ධර්ම දේශනාවකින් මම අහලා තියෙනවා නිත්‍යයන්ට ද්‍රෝහී වීම මේ ජීවිතේදීම විපාක දෙන බව ඒ වගේම සහෝදරෙන්ට ප්‍රයෝජන වීමත් විපාක දෙන්නේ එහෙමමද කියලා තවත් ප්‍රශ්නයක් තියෙනවා එකම භාවනාවක් නැතුව සතියකට මේ භාවනා ඒ කියන්නේ බුද්ධානුස්සතිය අසුභ භාවනාව අනිත්‍ය භාවනාව වගේ තුන එක මාරුවට කරන එක සුදුසුද කියලා හොඳයි තෙරුවන් සරණයි පින්වන්ත ඔබට
ප්‍රශ්නයක් නෙමෙයි භාවනායකට උත්සල උත්තර දෙනවා මේ එතකොට මේ වගේ භාවනා කීපයක් එහෙම කරාට ගැටලුවක් නැහැ මොකද සෑම භාවනාවකින්ම කරන්නේ කුසල් වඩන එක කරන්නේ අකුසල් දුරු කරන එක කරා හැම භාවනාවකම කරන්නේ කුසල් වඩන එක නම් අකුසල් දුරු කරන එක නම් ඒතර භාවනා කීපයක් කළත් ගැටලුවක් නැහැ එහෙමයි ඒක දැන් මේ ගී ස්වාමීන් වහන්සේ මේ වගේ භාවනා කීපයක් ගැන කියලා දීලා තියෙනවා සමහර අයට එක භාවනාව ගැන කියලා දීලා තියෙනවා ඉතින් එක භාවනාව වඩද්දී ගොඩක් අකුසල් දුරු වෙනවා කියලා දැන් අකුසල් දුරු වෙද්දී හිත සැහැල්ලු වෙන්නේ एक भावना कर भावना की आट सहलूर भावना की करें इलाटर की मित्र अंट द्रोहिवीम जीवित विपाक दिन्न पुलवा इलांग जीवित विपाक दिन्न पुलवा परल विपाक दिन्न पुलवा जीवित विपाक दिन उड़ती इतकटे सहोदर अति सत्पुरुष एक तेरुवां सारे पीट पिना शीलवंत එතරම්ේවා විපාක වේගින් එන්න පුළුවන්. එහෙමයි. කොහොමවත් ඉතින් අපි බුදුරජාණන්සේ දකින්නවා තිරසංගස්සට කොට කෑම් වේලක් දුන්නත් මොකද වෙන්නේ ආනිසංස 100ක් තියනවා කියනවානේ. එහෙමයි. එතකොට දුස්සීල මිනිස්සුෙකුට කෑම් වේලක් දුන්නත් ආනිසංස 1000ක් තියනවා කියනවා. ඔකේ අනිත් පැත්ත නැද්ද ඔය විදියට? තියනවානේ. ඒ නිසා කාටුණ ද්‍රෝහි වුණොත් ඕක විපාක යම් යම් අඩු මට්ටමින් හරි ලැබෙන්න පුළුවන්. බරපතල විපාකයේ ගුණේ මත තමයි එතකොට ගුණ අඩුවෙන්න කොහොමාරි පොඩි සුළු මොහොතකට හරි තමන්ගේ ජීවිතේ අපිම සංසාරේ තමන්ගේ සහෝදරයෙකුට ඒ වගේ ද්‍රෝහි වුණොත් සංසාරේ තමන්ට තමන්ගේ සහෝදරිය ද්‍රෝහි වෙයි එතකොට තමන්ගේ සහෝදරිය ද්‍රෝහි වෙනකොට සාධාරණ නැද්ද ඒක සාධාරණයි ඇයි මේ ජීවිතේ තමන් තමන්ගේ සහෝදරයෙකුට ද්‍රෝහි වෙලා අම්මට තාත්තට ද්‍රෝහි වුණොත් එහෙම තමන්ගේ දරුවට තමන්ට සංසාරේ ද්‍රෝහි වෙයි සාධාරණ නැද්ද එතකොට සාධාරණයි ඇයි तमंग दिमा तमन द्रोहिला गुरुवरे द्रोहि संसारे तमंग गुरुवरे तमंग तमन द्रोहि साधारण साधारण खरमान रूप स्वामी बलपीटी सिट पिन्वंत प्रिय दर्शनी महात्मे तेरवन सरणाय नमो बुद्धाय තෙරුවන් සරණයි නමෝ බුද්දාය පින්වත් ස්වාමීන් වහන්ස මේ මම එක්තරා දේශනාවකදී මට අහන්න ලැබුණා මේ පවක් නොදැන මේ කරද්දී පව් වැඩි මේ දැනගෙන කරනවට වඩා උදාහරණයක් විදියට ඒ ස්වාමීන් වහන්සේ මා දේශනා කරේ දැන් අතක් පිච්චෙනකට මේ නොදැන පිච්චෙනකට මේ වඩා දැනගෙන පිච්චෙනකට මේ වේදනාවේ වෙනස තමයි උදාහරණයක් විදියට කිව්වේ මට තවත් ගැටලුවක් තියෙනවා කාම වස්තු දන් දීමෙන් ලැබෙන මේ ප්‍රතිලාභය කියන්නේ කාම වස්තුමයි ලැබෙන්නේ කියලා ඒකට මේ අපිට නිවනට අරමුණු කරගෙන කරන්න කොහොමද කියන එක විස්තර කරලා දෙන්න තෙරුවන් සරණයි නම පින්වත් සම්මා තෙරුවන් සරණයි පින්වන්ත ඔබට අවසරයි සෝ එතකොට අර මේ පව නොදෙන කරද්දී ඊ පව දැනගෙන කරද්දී එහෙමයි නොදෙන කරද්දී පාක වැඩිගෙන ඒතර පව පවක් කියලා හොඳ යම් කිසි කෙනෙක්ගේ හිතේ වැටහීමක් තියෙද්දි කරනකොට යම් ප්‍රමාණයකදී හරි යාගේ පවට ලැජ්ජාවයි බය ඉදිරිපත් වෙනවා. හිත විපිලිසර වෙනවා. ඒකත් එක්ක අර පවට තමන්ගේ හිත වැඩිපුර යන ගතිය අඩු වෙන්න පුළුවන්. ගිජුකම. ඔව්. පවට උනත් අපේ හිත මේ යනවනේ වේගෙ. දුරර නමුත්තර පව මේක පවක් කියලා දැනගන්නකොට ඒකත් එක්ක හිතේ යම් විපිලිසර බවක් ඇති වෙලා ඒක යම් ප්‍රමාණයකට පෙළකිනෝනේ. එහෙමයි. ඒතර එන්න අර නොදැන කරනකොට ඒ මොකක්වත් නැහැ. ලැජ්ජ බයක උපදින දේකුත් නැහැ. විපිලිසර වෙන දේකුත් නැහැ. සමහර ඒක තුරේ අර හිත ඒක ඔස්සේ දුවනෙක ලිමිට් එකකුත් නැහැ. ඒකත් එක්ක තමයි අර ඔක මිනුදුරාජ ප්‍රශ්න පොතේ හරි ලස්සනට අර ඒ කාරණේ පැහැදිලි කරනවා අර නොදැන අල්ලනකොට අර වඩා පිච්චිල යනවා කියලා. එහෙමයි. ඒ වගේ තමයි වෙන්නේ අර ඊළඟට කාම වස්තු දන් දෙන කතාවක හරිය ලස්සනයි මේ. ඔකට මම මේ ඊපෙද අපේ ගුරුදේවයන් වහන්සේ පරිවර්තනය කළ තිබුණා නෝන වැඩෙන බෝසත් කතාවල 49 වෙනි පොත මට මතක හැටියට. ඇස් දන් දෙන සිද්ධිය තියෙනවා. මට ජාතක නම් මතක් වෙන්නේ නැහැ දැන්. සිවි ජාතකේ සර්. සිවි ජාතකේ මම හිතන්නේ. මට මතක නැහැ හරියට මේක. එතකොට මේ 49 වෙනි පොතේ තියෙන්නේ. ආරින්ම පොදුම හිතනවා. ඒකේ හරිය ලස්සන කාරණාවක් තියෙනවා. ඇහැ දන් ඇහැ ගලවලා අරගෙන රජතුමාගේ අතර දන් දුන්නට අතර දුන්නට පස්සේ ඒක අර අදාළ කෙනාගේ සක්දෙවිඳුනේ එන්නේ දැන් මේ මේ ඇස් පේන්නේ නැති කෙනෙක්ගේ වේශින්
ඇවිල්ලා එයාගේ අතර දීලා හිතනවා කියන මට මේ ඇසට වඩා දස දහස් වාරයක් කෝටි වාරයක් සම්බුදු නෙත වටිනවා මට. ඒ නිසා සම්බුදු නෙත උපදව ගන්නව මට මේ පින්කම හේතු වේවා කියලා තමයි ඇහැ තියන්නේ. අර ස්පීන් නැති කෙනාගේ අත උඩින් තියන්නේ. අන්න ලස්සන සිතිවිල්ල එතකොට. ඒ විදිහම තමයි මේ විස්සන්තර ජාතකය කියලා බලන්නේ සෑම දානයකදීම අන්තිමට හිතන්නේ මේ දාන පාරමිතාව මට සම්බුදු නෙත පිණිසම හේතු වේවා. අන්න කාම වස්තු දන් දීලා පතන ක්‍රමයක. කොහොමද එන හිතන්න ඕනම දානයක් ඕනම පින්කමක් කළා හිතන්න. එතන තමයි අපි ඉන්න ඕන. ඒකේ විපාක මොකද්ද කියේ අනිසි විදියට ඒ පස්සේ දුවනික නෙමෙයි වැදගත් කාරණේ තියෙන්නේ. එහෙමයි සර්. මොහොතක් හරි සිතවිල්ලකින් හරි අමා මහ මහ නිවනට ලං වෙන එකයි සිතවිල්ලකින් හරි වටින කාරණේ තියෙන්නේ. අන්න හිතන්න ඕන මේක අමා මහ නිවන පිණිසම වේවා. සත්පුරුෂ ඇසුර පිණිසම වේවා. සද්ධර්ම ශ්‍රවණ මිහිරි ශ්‍රී පරම සත්‍යම ශ්‍රවණය පිණිස වේවා. චතුරාර්ය සත්‍ය අවබෝධ පිණිසම වේවා කියලා ඒ කාම වස්තු දන් දෙදී හිතන්න. මහ බෝසතන් වහන්සේ පාරමී ධර්මයෙන් වඩලා තියෙනත් ඒ ක්‍රමයට තමයි. එහෙමයි. ඒක ලස්සන කරුණක් වෙයි අපිට. අදම කියවන 49 වෙනි පොතේ නිසා. හරි පුදුම ඇස් වලින් කඳුළුත් එනවා ඒක. හොඳයි ස්වාමීනි. අවසර ලැබේවා සම්. ඉතින් හෙපරිද්දෙන් දරා ගන්න පිළිපදින්නට අපිට අවකාශය දෙනවා. ශ්‍රද්ධා දම් සභා මණ්ඩපයේ ශ්‍රද්ධා ප්‍රේක්ෂක සභාව පුරා ලක්රුගන් විදුලියේ ශ්‍රාවක සමාජය පුරා අන්තර්ජාල විකාශන අවකාශයන් පුරා ඉරිදා රාත්‍රියේ. ඉතින් 011-2548-400 ඔස්සේ කෑගල්ල සිට අපට කතා ගන්න පින්වන්ත අමරපාල මහත්මයාට දැන් අපි අවස්ථාවෙන් කරගන්නවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි. පින්වත් ස්වාමීන් වහන්සේ අපිට ලොකු ගැටලුවක් මතුවලා තියෙනවා. අපි සාංගික දාන වික්ෂුන් වහන්සේලාට පිරිනමනවා. ඉතින් අපේ පින්වත් වික්ෂුන් වහන්සේලා වඩිනකොට වැඩලා බුද්ධ පූජාව භාගිතුන් වහන්සේ දිසා පූජා කරලා ඉන් පස්සේ වික්ෂුන් වහන්සේලාට ආහාර අනුභව කරන්න අපිට බෙදන්න සිද්ධ වෙලා තියෙන්නේ මේ 12 වෙලාව මධ්‍යාහ්න 12 පහු වෙලා. ඉතින් අපි ධර්මයෙන් දැකලා තියෙන්නේ කැපසරු ආකාරයේ දන්පන් පූජා කරන්න කියලා. අපිට ලොකු ගැටලුවක් තියෙනවා. අපි දැන් මේ වික්ෂුන් වහන්සේලාට ආහාර පූජා කරන්නේ 12 පහු වෙලානේ කියලා. ඉතින් අපිට ඒ පිළිබඳ අපි තුල සැකයක් සංකාවක් පවතින හිං කරුණාකර සිංහත් ස්වාමීන් වහන්සේ අපට මේ ගැන පැහැදිලි කර දෙන්න. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. ඒ කර්මයේදී අපි හිතන්න ඕන දැන් බුදුරජාණන් වහන්සේ සිල්පදේ පනවන්නේ භික්ෂුවට. එහෙමයි ස්වාමීනි. බුදුරජාණන් වහන්සේ කවදාවත් ප්‍රසිද්ධියේ දැන් ඒ කාලේ 12 කතාවක් නැහැ නේ කාලේ අනිත් එක. අද තමයි 12 සම්මතයක් කරගෙන තියෙන්නේ. ඒ කාලේ ඉල මුදුන් වෙලා එතකොට අවරට යන්න පටන් ගන්නකොට තමයි එතකොට සාමාන්‍ය කාලයේ විදිහට ගණින්නේ. ඒක නිසා අපිට මේ 12 කියන එකෙන් හරියට මයින් බෑ. නමුත් අර 12 කියන කාරණේ අද ලංකාවේ සම්මතයක් කරගෙන තියෙනවා. මොකද අර එහෙම බලන්න බැරි නිසා. එහෙමයි ස්වාමී. එතකොට ඒ නිසා මේ ඒ කරුණෙම්ම ඒක තමන් ඒක මේ දාණය වගේ උදාර මේ පිනකට හිත අපහදවගෙන කාරණාව බෝඩපත් කරගන්න එපා. 12 කියන කාරණේ. එහෙමයි. 12න් අපිට මයින් බෑ ඒක හරියට. පළවෙනි කාරණේ. ඊළඟට තමයි විකාල භෝජනේ සිල්පදේ රකින්න භික්ෂුව. පණවල තියෙන භික්ෂුවට එතකොට. ගියේ ඇතින් පොයේ දවසට ආරක්ෂා කරනවා. ඒතකොට කවදා බුදුරජාණන් දේශනා කළේ නැහැ මේකින් පස්සේ නායට දන් දෙන්න එපා කියලා කවදාවත් එහි තැනක භාගිතුන් හන්ති කිහියට දේශනා කළා නෑනේ. එහෙමයි ස්වාමී. තේන නේද? ගිහියට තියෙන්නේ කොහොමද? ඒවත් ගෙදරක දානයක් ඕගනයිස් කළාට පස්සේ විහාරස්ථානයට ගිහිල්ලා ආරාධනා කරන්න ඕන. අපි මෙහිම ඕන කියන්න පුළුවන් සමහරලාට. මේ මම කියන්නේ අරුබුද හට නොගන්න විදිහට හැම තිස්සෙම කටයුතු කරන්න. අරුබුද හදාගෙන අපි පින්කම් කළා වැඩන්නේ. ඒක තේරුමක් නෑ ඒක. කරන පින හදවතින් කරන්න ඒක. එතකොට ගිහින් ආරාධනා කරන ස්වාමීන් මේ 10ටද ගෙදර දානට වඩින්ට. ඒතර හරි. එතකොට ඒ ස්වාමීන් වහන්සේ විහාරස්ථාන තියෙන අපිට පිටිවල් පේන්නේ නෑනේ. අදාළ වෙලාවට ඒ ස්වාමීන් වහන්සේ වඩි. එතකොට තමන් වේලාවේ දානි සූදානම් කරලා තියෙන වේලාවේ දානට ආරාධනා කරලා තියෙනවා. එච්චරයි ගිහි කෙනෙකුට කරන්න පුළුවන් ගම තියෙන. එතකොට හිත හදාගෙන ගන්න ඕන මම මේ දානි පූජා කරන්නේ ආර්ය මහා සංඝරත්නයට.
ඉතින් භික්ෂුන් වහන්සේලා එන වෙලාවට වැඩි. එහෙමයි. ඒකට තමන්ට දාන පූජ කරන්න මේ වෙන විදියට තමන් එක දාන පූජ කරගෙන තමන් ආරි මහා සංඝයාට දම් පෙම්පිදුවා කියලා තමන් හිත පහදව ගන්න. අනිත් කරුණ ගැන තමන් හිතන්න ගිහිල්ලා අපරාධි තමන්ගේ පුණ්‍ය සිතිවිලට බාධාවක් කරගන්න එපා. බෝධ සිල්පදයේ තියෙන්නේ තම තමන්ගේ රැකවරණය පිණිස. එහෙමයි ස්වාමීනි. කරුණ ගැන ඒ අයුරින් තේරුම් ගන්න කටයුතු කළා නම් අනිසි විදියට මේකේ පස්සේ දුවන්න ගිහිල්ලා ප්‍රශ්න හදාගත්තොත් එහෙම අර උදාර දානමය පිණින් තියෙන තමන්ගේ ගිහි කෙනාගේ වගකීම තමන් ඉටු කළා නම් ඉවරයිනේ. තමන් ආරාධනා කළා කියලා සුසු විලා. එච්චරයි. හොඳයි ස්වාමීනි අපිට අවසර ලැබේවා. ඉතින් සදහතුනේ එහෙමනම් අපි ඊළඟ අවස්ථාවත් ඔබට වෙන් කරගන්න 011-2-548-400 යමතුම අපට ලැබෙනවා. අනුරාධපුරයේ සිට පින්වන්ත ජයවති මහත්මිය තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. මගේ ගැටලුව මගේ මම දැන් මහත්තයා නැහැ. දරු තුන් දෙනෙකුත් එක්ක මං ඉන්නේ ගෙදර. මට දරුවෝ තුන් දෙනා ටිකක් සමගි වෙන්නේ. පිරිමි දරුවා තමයි ගෑනු දරු දෙන්නයි පිරිමි දරුවෙකු ඉන්නේ. පිරිමි දරුවා තමයි ටිකක් කියන දේ අහනවා මදි. ඒ තුන් දෙනා ටිකක් සමගි කරවන්නේ කොහොමද කියලා තමයි මම මේ අහගන්න ඕන කියලා කාරණාව ඉදිරිපත් කරන්නේ. හොඳයි. තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. අවසරයි ස්වාමීනි. ඇත්තටම ඔක නිකන් මේ ගොඩාක් වටින්නේ. අනුරාධපුර ළඟ ලූලු ගස අසපුව ළඟයි අපි. අසපුවට ගිහිල්ලා අපි ඒ සංඝෝපස්ථායක ස්වාමීන් වහන්සේට මේ කාරණේ සිහිපත් කළා නම් දරුවෝ තුන් දෙනාත් එක්කගෙන ගිහිල්ලා ඒක තමයි මේ වගේ ප්‍රශ්නයකට ගොඩාක් දරුවන්ගේ ප්‍රශ්න වලට ගොඩක්ම වටින කාරණේ තමයි හොයාගෙන මේ යන්න ඕන ස්වාමීන් වහන්සේ. එහෙමයි ස්වාමීනි. දර ගෙදරදී සමහරවල්ලාට දෙමව්පියන්ට තියෙන ගෞරවණීය බවට වඩා අර ස්වාමීන් වහන්සේලේ කරුණු කාරණා සිහිපත් කළ දුන්නා බොහෝ දරුවෝ බොද තුන් දෙනෙක්ගේ ප්‍රශ්නයන්නේ. එහෙමයි. පුද්ගලික ප්‍රශ්නයක් නම් සාමාන්‍ය ඉක්මවා කර කරන්න තිබ්බා. මතර තුන් දෙනෙක්ගේ ප්‍රශ්නයන් නිසා එතකොට ගිහිල්ලා හොඳ අවවාදයක් ගන්න පුළුවන් නැත්නම් අර ඔන්ලයින් අර පීනන්න ඉගෙන ගන්න වගේ වැඩක් වෙනවා ඊට පස්සේ ඒක. එහෙමයි ස්වාමීනි. ඒ නිසා පුළුවන් නම් අම්මා ඊට පස්සේ හැමතිස්සෙම මේ ජාතක කතා ඇසුරින් දරුවන්ට මේ සමගියේ වටිනාකම ගැන හැමතිස්සෙම කියලා දෙන්න. අසමගිය වුණොත් එහෙම වෙන හානිය ගැන පුළුවන් තරම් කරුණු පැහැදිලි කරලා දෙන්න. එතකොට ඒක එහෙම කරන්න පුළුවන් නම් ඒකත් වටිනවා. ඊට අමතරව අනිවාර්යෙන් අසපුවට ගිහිල්ලා ස්වාමීන් වහන්සේ මුණ ගැහිලා මුණ දහම් අවවාදයක් ගත්තනම් මම හිතන්නේ ඒකට ගොඩක්ම වටින පිළිතුරු ලැබෙන එතනින් තමයි. හොඳයි ස්වාමීනි. අවසර ලැබේවා. එතන ඊළඟ අවස්ථාව ඔබට පොල්පිටිගම සිට අපට කතා කරන්න දුලංජලි පින්වන්ත මහත්මියට තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. අවසරයි ස්වාමීන් වහන්සේ මට දැනගන්න ඕනේ මට මාස තුනක දරුවෙක් ඉන්නවා. මේ අපි බ්‍රහ්මචර්ය සීලෙ සමාදන් වුණාම මේ මට පිළිදෙන්න සිද්ධ වෙනවා මොකද? එතකොට මගේ බ්‍රහ්මචර්ය සීලෙ කැරෙනවාද කියලා. ඒ වගේම දැන් කැමියාගේ අතක් පයක් ස්පර්ශ වුණොත් එහෙම ඒකෙන් බ්‍රහ්මචර්ය සීලෙ කැරෙනවාද කියලා තමයි දැනගන්න ඕනේ. අවසරයි මම මෙතන තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. අවසරයි සර්. බ්‍රහ්මචාරී සිල්පදේ කැඩෙන්න දරුවට කිරි දීම හේතුවක් වෙන්නේ නැහැ. ස්වාමියාගේ ඇඟ ස්පර්ශ වීමත් බ්‍රහ්මචාරී සිල්පදේ බෙදෙන්න හේතුවක් වෙන්නේ නැහැ. එහෙමයි. ඒ සිල්පදේ බෙදෙන්නේ කායික එකතු වීමෙන්මයි. ඒක බෙදෙන්නේ. ඒ නිසා මේ ස්පර්ශ වීමෙන් එහෙම සිද්ධ වෙන්නේ නැහැ ඒක. ඒක ඒ විදිහට දරාගත්තනම් හරි. හොඳයි ස්වාමීනි. අවසරයි. ඊළඟට ඔබේ අවස්ථාව අරන්දර ප්‍රදේශයේ ඉඳලා පින්වන්ත ගොඩගේ මහත්මිය තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. නමෝ බුද්ධාය. පින්වත් ස්වාමීන් වහන්සේ මට තියෙන්නේ මේ සීලය පිළිබඳ ගැටලුවක්. දැන් අපි ඉන්ද්‍රියයන් වශයෙන් මේ පංච සීලය සමාදන් වෙනවා. පොහොය දවසට උපෝසථ අටාංග සීලය සමාදන් වෙනවා. ඊට පස්සේ ඒ සීලය වැඩි දියුණු කරගන්න ටික කාලයක් ඉඳලා අපි දස සීලය සමාදන් වෙන්න හරි ආසයි. මම දස සීල සමාදන් වෙන උපාසකම්ම කෙනෙක්. මේ එක දවසක් මට මේ ධර්මදේශනාකදී ස්වාමීන් වහන්සේ නමක් කිව්වා බුදුහාම අපේ තථාගත සම්මා සම්බුදු රජාණන් වහන්සේ අනුදැන වදාළලා තියෙන්නේ ගිහියන්ට
පොහොය දවසේ උපවාසය අට්ඨාංග සීලය කියලා. දස සීලය කියන්නේ මේ ස්වාමීන් වහන්සේලාට කියලා තමයි ඒ කිව්වේ. ස්වාමීන් වහන්සේ ඉතින් මට ගැටලුව දැන් දස සීලය සමාදන් වෙන එකද ඊට පස්සේ උපවාස අට්ඨාංග සීලය සමාදන් වෙනවද වැඩි ආනිසංස තියනවද කියලා දැනගන්න මං ආසයි දස සීලයට. හොඳයි. තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. බුදුරජාණන් බුද්ධ දේශනාවල වැඩිපුරම තියෙන්නේ පංච සීලය අරුණාම උපෝසත සීලය තමයි නිතර වර්ණනා කරලා තියෙන්නේ. ඔය සියල්ල දන්නේ සියල්ල දකින්නේ බුදුරජාණන් වහන්සේ. භික්ෂුවකට රකින්න පුළුවන් සීල්පද ටික බුදු කෙනෙක් තමයි දකින්නේ. අර සියලු කටයුතු මැද්දේ ගිහි කෙනෙකුට රකින්න සීල්පදේ බර ප්‍රමාණය දන්නේ භාග්‍යතුන් වහන්සේ. ප්‍රශ්න හට නොගන්න විදිහට රකින්න පුළුවන් සීල්පද දකින්නේ බුදුරජාණන් වහන්සේ. එහෙමයි. පංචශීලයේ ඇරුණාම ප්‍රශ්න අඩු කරගෙන පොහොය දවස් ටිකට පොහොතේ රකින්න පුළුවන් බව බුදු නෙතට පේනවා. ඉතින් අනිත් දේව සමහල්ලාට විවිධ විවිධ අකරතැබ්බි වලට සමහල්ලාට පත් වෙන්න පුළුවන් සමහල්ලාට. අපි මොනවාද දාසීල් සමාදම් වෙලා ඔන්න ඒ අම්මට කොහක කඩේ යන්න ඕනේ. ඊට පස්සේ ළමයින්ට ඊට පස්සේ කියනවා මම මේ සීල් සමාදම් වෙලා අර කරම වරෙන් මේ කරම වරෙන් අණ කරණ ගත්තොත් ඉතින් පස්සේ ඊට පස්සේ අර තියෙන සීල්පද ටිකක් නැති වෙලා යනවා. ඉතින් ප්‍රශ්න හට ගන්න විදියට එහෙම කරන්න එපා. උපෝසත සීලයත් ඒකයි බුදුරජාණන් වහන්සේ පොහොය දවසට වර්ණනා කරන්නේ වැඩිපුර. එහෙමයි ස්වාමීනි. ඒත් බලන්න අනිත් දවස්වලට කැමති අය මේ ප්‍රශ්න හට නොගන්න විදිහට බල්ල කරන. අනේ මේ සමගියට කොච්චර හිම බුදුරජාණන් වහන්සේ මේ පැති බල්ල කටයුතු කරලා තියෙනවා. සාදු සාදු ස්වාමීනි. ඒතර ප්‍රශ්න හට නොගන්න විදිහට හැමතිස්සෙම අනිත් සීල් පදයෙන් රකින්න පුළුවන් නම් රකින්න. ඒකට ඒක අනිවාර්යෙන් ඉතින් ඒකේ වැඩිපුර ආනිසංසයක් තියෙනවනේ. එහෙමයි. අවසර ලැබේවා ස්වාමීනි. ඉතින් දම්සභාවන්න පේ ළඟ ගැටලුව යොමු කරන්න පින්වන්ත ඔබ මීරිගම ප්‍රදේශයේ සිට සුමනා මහත්මිය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. ස්වාමීන් වහන්සේ අපි බුද්ධ පූජාව තියෙනවා හැමදාම උදේ හවස ගිනා ප්‍රතිමාම ඒක අපි ආක දාන්න හොඳ නැහැ කියන උඩකින් කියන්න කියන සතුටුල කන දෙන හොඳ නැහැ කියන කොහොමද අපි කයින් කරගන්නේ කියලා සාමාන්‍ය මේකත් දැනගන්න හරි සැපේ. හොඳයි. තෙරුවන් සරණයි පින්වන්ත ඔබ. බුදුරජාණන් වහන්සේ කාලෙදී එතකොට භාග්‍යතුන් වහන්සේ රහතන් වහන්සේලා චාරිකාය වඩනකොට පිටිපස්සෙන් ඉඳුල් කන්නම 300-410 ඇවිල්ලා තියෙනවා. එහෙමයි සර්. එතකොට එතකොට ඉඳුල් ටික එයාට දෙනවා. එතකොට ප්‍රශ්න නැහැ. ඉඳුල්නේ. දැන් බුද්ධ අපිට දැන් මේ ඉඳුල් කියන සංඥාවේ ඉන්නේ ඇයි මේ පාත්‍රයේ හරි වාජනයකට පූජා කරනවා ආ එහෙම ගන්නවා. එතකොට ඉඳුල් කියන හැඟීම තියෙන්නේ නැහැ නේද? දානිකත් එහෙමනේ අපි දානි වරුණාට පස්සේ ඉඳුල් ටික තමයි දෙන්නේ. ඒතර අපිට හැඟීමක් තියෙන්න ඕන. හරි දැන් මේක භාග්‍යතුන් වහන්සේට පූජා කළා. දැන් බැහැර කළාට පස්සේ මොකද්ද ඒක? ඒක ඉඳුල්. එහෙමයි සර්. එතකොට මේ ඉඳුල් ටික තමයි එතකොට කාටට දුන්නත් දෙන්නේ ඉඳුල් ටිකක්. එතකොට ඒක. ඔය පටලෝ ගන්න සමහරලාට ඒක එක සංඥා එකක් ඕක අනිත් එක තමයි අර කසිබාරජා සූත්‍රෙත් එක. කසිබාරජා සූත්‍රය කියන්නේ ඒක විශේෂ අවස්ථාවක්. බුදුරජාණන් දන් නොදී ඉඳලා ගාථා කිව්වට පස්සේ තමයි දානෙ දෙන්නේ. ඒතර ඒ දානෙ ප්‍රතික්ෂේප කරපු දානයක් එතකොට. ඒතර ඒ දානි තමයි අර විදියට අවස්ථා දෙකට කියන්නේ නිල් තන කොළ නැති බිමක දාන්න නැත්නම් මේ ප්‍රාණී නැති ජලේ පා කර හරින්න කියලා ඒ අවස්ථාවට ඒක. එහෙමයි. එහෙම නැතුව බුද්ධ පූජාවේ දේවල් ඉඳුල් බව තීරුම් අරගෙන බැහැර කරද්දී ඉඳුල් ඉතින් හැබැයි කවදාවත් gedara ඉන කන්නේපා. ඒක හරිම අසෝබනයි. ඒක පුරුදු වෙන්න හොඳ නැහැ කාලයක් යනකොට. ඒතකොට බෙදද්දි මේ හැඟීම ඇති වෙනවා. කොහොමද මේක අපි කනවන්නේ? එහෙමයි සර්. ඒක හොඳ නෑ කවදාවත්. න්‍යා මේ තමන් හිතවත් නොවන කෙනෙකුටත් දෙන්න පුළුවන් නම් වඩා වටිනවා. සත්‍යකුට සිව්පාවකට හරි. ඒතර අර හැංගීම ඇති වෙන්නේ. යා මොකද මෙයා බුදු කෙනෙකුට අත්හරින්නදී අත්හැරනම තමයි අත්හරින්න ඕනේ. ආයි සිතිවිල්ලක්ක කොහෙන් හරි හිතේ කෙලවරකවත් තමන්ගේ කියලා කෙනෙකුටවත් ආපහු දෙන විදියට කවදාවත් එහෙම කරන්න හොඳ නෑ. එහෙමයි සර්. මේක අපි දුර්ලභ දෙයක්නේ අපිට. සාදු සාදු ස්වාමී. ආ මේක අවසර ලැබේවා ස්වාමීනි. ඉරිදා රාත්‍රියේ දම්සභා මණ්ඩපයේ ශ්‍රද්ධා රූපවාහිනිය ලක්විර ගුවන් විදුලි වගේ මන්ත්‍රජාල විකාශනයන් ඔස්සේ සිත් ධර්මයට මුදුන්පත් කරගන්න ගරුතර මහසංගරුවනේ කරුණා ආශිර්වාදයෙන් අපට තුනුරුවන දායාද කරගන්න අවකාශය දීලා. ඉතින් පොළොන්නරුව ප්‍රදේශයේ සිට හෙට්ටිආරච්චි පින්වන්ත ඔබ අපට කතා කරනවා. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය ස්වාමීන් වහන්සේ. මට දැනගන්න ඕන ප්‍රශ්නේ අපි මේ පොළොන්නරුවේ ගෝවිතැන් කුෂ්කර්මාන්තයේ නේදෙනවා. එතකොට කුෂ්කර්මාන්තයේට එක එක මේ ගෝවිතැන්ට එක එක රෝග එනවා. එතකොට අපි තිරස්සනවා, කුමිනාසක ගහනවා, මේ කර්මාන්තය එහෙම නැතුව කරන්න බැරි තත්ත්වයක්
උදා වෙලා තියෙන. එතකොට මේක කොහොමද බුදුදහමට ගැලපෙන්නේ කියලායි මට දැනගන්න ඕනේ. තෙරුවන් සරණයි නම බුද්දාය. තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. අවසරයි ස්වාමීන් වහන්සේ. මේකයි ඉතින් අර කෘමිනාශක ගහද්දී සත්තු මරණ අදහසින් ඒ ක්‍රියාව කරනවා නම් ඒක බුද්ධහමට ඉතින් කල්ප ගන්න බෑ. එහෙමයි. එහෙමනම් ඒකට ඉතින් කෘමිනාශක ගහන්න නැතුව ඒ සත්තු එලවන්න අර අතීතී තිබිච්ච ක්‍රමවේද වලට පරිේශනාත්මකව යොමු වෙන්න ඕන. ඒකක් එක විකල්පයක් ඒක. එහෙමයි. අනිත් එක තමයි තව එක තැනක තියෙන රහතන් වහන්සේ නමක් කරපු අවවාදයක් තියෙන එක මිනිස්සේ සත්තු මරණ. ඒ මිනිස්සයට ඊට පස්සේ කියන සත්තු මරණ එපා කියලා. නමුත් මේ මිනිස්සේ කරනවා. ඒ හරි රහතන් වහන්සේ කියන අඩු ගානේ උඹ හිනම් මේ රැහැටව සත්තු නමර පිටපන් කියන. එහෙමයි ස්වාමිනේ. අනේ රහතන් වහන්සේ දීව අඩු අවවාදයකට. එහෙනම් ඒ අනුසාරයෙන් ඊටු කරකිනවට කරන්න බලවන්න නේද? එහෙමයි. ඒකට අනි සිල්පද ටික හොඳට රැක් ගන්න එක. එහෙමයි. ඊළඟේ තමයි මේ තමන් ඒක වෙන වෙන ලොකු සත්ව ඝාතන වලට යන්නේ නැති වෙන විදියට. තමන් සීල පිරිසුදු කර ගන්න ඕන. ඊළඟ දැන් ඒ වගේ කෘමි නාශක ගැසීම් සමහරලාට අවුරුද්දේ වසරේ සම් සීමා කාලයක් තියෙන. ඊට පස්සේ කවදාකවත් ආපහු ඒ පරිහරණය නොකරන විදියට තමන් වග බලාගෙන සීඩ හොඳට ඉතුරු කාලේ පිරිසුදු කරගන්න අර රහතන් වහන්සේගේ ඒ අවවාදන ශාසන අනුසාරයෙන් එහෙම ගන්න පුළුවන්කම තියෙනවා. එහෙමයි. අවසර ලැබේවා ස්වාමීන්. ඉතින් ඔබටත් අවස්ථාවෙන් කරගන්නවා අපි වැලිගම් ප්‍රදේශයේ සිට ප්‍රින්වන්ත ක්‍රිෂාන්ති මහත්මිය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. මට දැනගන්න ඕන මම මේ භාග්‍යතුන් වහන්සේ දිවිහිමියම සරණ ගිය කෙනෙක්. ඉතින් මම භාවනා අනේකක්ම කරනවා. මේ අසු භාවනාවක් කරනවා. මම මේ භාවනා කරන සමය හරිද කියලා දැනගන්නයි මට ඕන. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. ඉතින් ඒක තේරුම් ගන්න තියෙන්නේ ඔය පරිනිබ්බාණ සූත්‍රයේ ලස්සන කාරණාවක් තියෙනවා. එතකොට මේ දේවල් සූත්‍රයට බහ බලන්න කියන විනයට සසඳා බලන්න කියලා. එහෙමයි. ඒකට යම් කිසි කෙනෙක් යම් කිසි දෙයක් කිව්වට පස්සේ යම් භාවනා අපි අධ්‍යයනය කරනකොට සූත්‍රයට බහ බැලිනවා නම් බහ බැලිනවා කියන්නේ ගාන්ටි වචන අර්ථය තියෙන්න ඕනේ එතකොට. විනයට සසඳා බැලනවා නම් ඒක ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඒකට භාවනාවෙත් එහෙමයි. සූත්‍රෙට බහ බැලනවා නම් ඒ භාවනාව කරාට ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒක සූත්‍ර අනුසාරයෙන් පොඩ්ඩක් බලන්න ඒක හරිද කියලා. එතකොට හරි අපි දැන් දන්නේ නැනේ බුත් විස්තරය. මොන භාවනාවද කිඳ වන්ද කියලා නේද? එහෙමයි. ආන් ඒකයි. හොඳයි ස්වාමීනි අපිට අවසර ලැබේවා. ඉතින් පින්වන්ත ඔබේ අවස්ථාවත් නවගත්තේගම සිට පින්වන්ත ගීතිකා මහත්මයයි අපිට කතා කරන්නේ. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. හා හරි. නමෝ බුද්ධාය තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මට තියෙන ගැටලුව තමයි මේ අපි දැන් රුවන්වැලි සෑය වගේ සෑයකට මේ කංචුකයක් නැත්නම් කපුකක් පූජා කිරීමේ ආනිසංශ මොනවද? ඒ ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ කොයි වගේ විදිහටද කියන එක මට ගැටලුවක්. ඒක මේ එක එක අර්ථකථන එක එකනා කියනවා. ඒක නිවැරදිවම මට දැනගන්න ඕන ඒකේ ආනිසංශය මොකක්ද කියන එක. තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. අවසරයි ස්වාමී. එතකොට මේ සමහරේ වගේ පින්කම් වල ඉතින් මේ විස්තර එක එක අර්ථකථන තියෙනවා. මටත් ඉතින් ඒ වගේ සූත්‍ර වලින් ඉතින් හම්බෙලා නැති නිසා මාත් ඒ අර්ථකථන පසිදුවන්නේ නැහැ මම. මොකද ඒකට හේතුව අපිට ඇත්තට මෙහෙම අර්ථකථන පස්සේ ගිහිල්ලා වැඩකුත් නැහැ. ශ්‍රද්ධාවන්ත ශ්‍රාවකයෙක් නම් මම හිතන්නේ පස්සේ දුවන්නේ නැහැ. ඇයි? මොකද අපිට වටින කාරණේ බුදුරජාණන් වහන්සේ කියලා තියෙන පැහැදීම වටිනම කාරණේ. ඒක දේශනානුසාරයෙන් අපි ඇති කරගන්න විදිහ අපි දක්ෂ වෙන්න ඕනේ ඒකට. ධර්මයේ කෙරෙහි සංඝයා කෙරෙහි සීල සම්පන්න බව තමයි අපිට වටිනම කාරණේ. ඉතින් අනිත් පින්කම් වල දානේ ආනිසංස බොහොම ලස්සනට පැහැදිලිව විස්තර කරලා තියෙනවා. ඉතින් එතකොට ওই වගේ දේවල් වල විවිධ දේවල් වලට සමහර කට්ටිය කොඩිය සමහර කට්ටිය කංචුක සමහර කට්ටිය පහනක් කියයි සමහර කට්ටිය. ඉතින් ඌට කොහොම කියන්නද? එහෙමයි ස්වාමී. වටින කාරණේ තමයි බුදුරජාණන් වහන්සේ පිනක් කරද්දී ලස්සන දෙයක් විස්තර කරලා දෙනවා. සමහර දේශනාවල චිත්තාලංකාරයේ පිණිස එතකොට ඔය හැම දෙයකින්ම දානකින් කරන්නේ අත්හැරීමනේ. චිත්තාලංකාරයේ පිණිස මේ පින්කම කළා නම් අර බුද්ධානුශාසනාව ඉටු කරගත්තා වෙනවා මේ පින්කම. එහෙමයි ස්වාමීනේ. මසුරු මල හොඳට දුරු කළ සිතින් බුදුගුණ සිහි කරමින් එක දහම් ගුණ එක සංගුණ නම් සිහි කරන් තියෙන එක ඒක සිහි කරමින් කළා නම් සූත්‍රෙට හොඳට ගැළපෙලා යනවා.
එකිනෙක ආනිසංස හොයන්න ගියොත් එහෙම ප්‍රශ්න ගොඩක් ඕක. ඒ නිසා මම කියන්නේ මේ වටින කාරණේ හරියට තේරුම් ගන්න මේක. තේරුම් අරගෙන අපිට මේ පින්කමක් කරන්නේ අද්දි මොකද්ද කළේ වටිනදී. දැන් බලන්න කතනකදී ආනන්දයන් වහන්සේ අහනවා අසවල් කෙනා මැරුණ කොහෙද පුදුනේ අසවල් කෙනා මැරුණ කොහෙද පුදුනේ. බුදුරණන් දේශනා කරන ආනන්ද ඔහොම අහන ගියොත් එහෙම මේ තථාගතයන් වහන්සේට මේ වෙහසක් නේ. ඔර උත්තර දෙන්න කිව්වත් එහෙම. ඒ නිසා ආනන්ද මෙන්න මේක දැනගන්න කිව්වා. කොහොමද ඒ බුදුරජාණන් වහන්සේ කෙනේ යමි කවිච්ච ප්‍රසාදයෙන් යුක්තන. ධර්මයේ කෙරේ අවිච්ච ප්‍රසාදයෙන් යුක්තන. සංඝයා කෙරේ අවිච්ච ප්‍රසාදයෙන් යුක්තන. ආරිකාන් සීලෙන් යුක්තන. ඒ සීල දෙනා සුගති යනවා කියලා දැනගන්න කිව්වා. අන්න ලස්වරියායක නේද? අන්න ඒ වගේ තමයි පිංකමක් කරනකොට මස්සුරු මල්ල දුරු කර සිටින්. බුදුරජාණන් වහන්සේ උත්සාහ කරනවා බුදු ගුණ සිහි කරමින් ධර්මයේ මුල් කරගෙන කරනවා ධර්මයේ ගුණ සිහි කරමින් සංඝයා මුල්ලා යමක් කරනවා සංඝ ගුණ සිහි කරමින් කරනවා නම් අන්න අර්ථ සිද්ධිය සිද්ධ වෙනවා. ඒක තමයි සදහැවත් උපාසකෙක් උපාසිකාවක් කළ යුත්තේ එහෙම තමයි. නැත්තම් මං රෝස මල පූජා කළා මොකක්ද දානිසංස? ආ මං අර මල පූජා කළා මොකක්ද දාන්න? කොහොමද කියන්නේ ඔය? එහෙමයි ස්වාමීනි. මේ මෝඩකම නම් මං කියන්නේ අපි අතාරින්න ඕනේ කියලා. අවසර ලැබේවා ස්වාමීනි. ඉතින් වැලිමන ප්‍රදේශයේ සිට අපට කතා කරන පින්වත් ආර්යදාස මහත්මයාටත් අපි වෙලාව වෙන් කරගත්තා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මට ගැටලු දෙකක් තියෙනවා. ඒකෙන් එකක් තමයි සමහර අය කියන බුදුහාමුදුරු පහළ වුණේ ලංකාවේ නෙවෙයි කියලා. ඒක මට සරලව සුළු ක්‍රමයකට පැහැදිලි කරලා දෙන්න පුළුවන් නම් හොඳයි. මම ඒ යාළුවන්ට කියලා දෙන්නේ කොහොමද කියලා මම අහන්නේ. ඊළඟ එක තමයි මේ මෛත්‍රී භාවනාව කරනකොට මේ සියලු සත්ව නිදුක් වෙත්තා නිරෝගී වෙත්තා සුවපත් වෙත්තා වෛර නැත්තෝ වෙත්තා එහෙම තමයි මම නම් කරන්නේ. ඒ ඊළඟට ඒ වුණාට සමහර අය කියන ස්වාමිනේක ප්‍රොටක්ෂන් මම බොන් එක ගහගෙන ඉන්න පොත එකක් මේක කියනවා මේ මමද සියලු ලෝක සත්වයෝ සෝවන් ඵලයෙන් නිදුක් වෙත්තා සකෘදගාමි ඵලයෙන් නිදුක් වෙත්තා අනාගින් ඵලයෙන් නිදුක් සුවපත් වෙත්තා අරහත් ඵලයෙන් නිදුක් වෙත්තා නිවන් සුවයෙන් සුවපත් වෙත්තා කියලා එහෙම කරනවා කියලා කියනවා. ඒකත් පොඩ්ඩක් මේ කොහොමද පැහැදිලි කරලා දෙන්නේ කියලා තමයි මට ඒ යාළුවෙකුට කොහොමද කියලා දෙන්නේ කියලා චුට්ටක් පැහැදිලි කරගන්න ඕන. තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. එතකොට මේ මහත්තයා කිව්වේ බුදුරජාණන් වහන්සේ ලංකාවේ පහළ වුණේ නෑ කියන එක. ත්‍රි මහත්තයත් ඉන්නේ ත්‍රි මේ මතය කියලා පේනවා හොඳට. ඕකට හොඳටම පුංචි කරුණකින් මේක පැහැදිලි කරන්න බෑ. ශ්‍රද්ධාව තියෙන කෙනෙකුට නම් පුංචි කරුණක් හොඳටම ප්‍රමාණවත් සූත්‍ර දේශනාවක් කාරණා. එහෙමයි. මේ ලොකුම ප්‍රශ්නේ තියෙන ශ්‍රද්ධාව නැතිකම. ශ්‍රද්ධාව නැති මිනිස්සුන්ට ගොඩාක් කරුණු විස්තර කරන්න ඕන. ඒකට තමයි මහමෙවුනා මේ මහාමේඝ ප්‍රකාශනයේ යටිබීරී සෝමඥාන ස්වාමීන් වහන්සේ විසින් සූත්‍ර දේශනා ඇසුරු කරගෙන විනය පිටකේ ඇසුරු කරගෙන ඒ වගේ මහා වංශයේ සමහර සෙල්ලිපි ඇසුරු කරගෙන බුදුරජාණන් වහන්සේ පහළ වූයේ ලංකාවේද කියලා ග්‍රන්ථයක් මේ ලිව්වා. එහෙමයි. ඒක දැන් තියෙනවා මම හිතන්නේ මහමෙවුනා ආශ්‍රපෝල තියෙනු ගන්න. එහෙමයි. තීරස අනිවාර්යෙන් ඒ පොත ගන්න. දැන් අපේ සූත්‍ර පිටක හොඳට පරිශීලනය කරලා දඹදිවට යන්න ඕන. ඔකේ හොඳ අදහසක් ගන්න. එහෙමයි සාම. මේ පුංචි රටේ ඉඳගෙන මේ තීරණය කරන්නේ ඒක මෝඩකම ඒක. සමහරට ඒක ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වලට ඔකේ පටන් ගත්ත කට්ටිය නම් 100%ක් ඒ පැත්ත තියෙනවා. එහෙමයි. ඉතින් ඒ නිසා මේක ඊට පස්සේ mahamewuna.lk කී වෙබ්සයිට් එකේ තියෙනවා මේ ලිපි පෙළක් විදිහට යනවා ඒක. එහෙමයි. ඉතින් මේ පොත හොඳට කියවන්න 10 පාරක් විතර කියවන්න. කියවලා හොඳ අධ්‍යයනයක යෙදෙන්න. ඊට පස්සේ සූත්‍ර පිටකේ ඒ සූත්‍ර දේශනා හොඳට පරිශීලනය කරන්න. විනය පිටකේ ඒ තැන් හොඳට පරිශීලනය කරන්න. මහා වංශයේ තැන් පරිශීලනය කරන්න. පරිශීලනය කරලා ඉස්සර හොඳ අදහසක් ඇති කරගෙන ඊළංකේනාව බුද්ධිමත් කරන්න කටයුතු කළා නම් හරි. මොකද ඒක පොඩි වෙලාවකින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි ඒක. ඊළං කාරණේ තමයි අර කිව්වා මේ සෝතාපන්න ඵලයේ නිදුක් වේවා. එහෙම එකක් මේ බුද්ධ දේශනාවේ නැහැ. දැන් ඔය සාලේයක සූත්‍රයේ මෛත්‍රී අරමුණු ටිකක් කියන අවීරා අභ්‍යාපජ්ජා අනීගා කියන වචන වලින්ම තියෙනවා. සේවිතබ්බ කියන සූත්‍රෙත් තියෙනවා මජ්ක්‍ධිම නිකායේ ඒ අවීරා අභ්‍යාපජ්ජා අනී කියන වචන වලින්ම තියෙනවා. ඉස්සෙල්ලම බලන්න එපාය තමන්ගේ හිතේ කුසල් වැඩෙන්නේ බොහොමද කියලා මොන වගේ සිතුවිලි පහළ කරද්දිද කියලා හැඟීමක් තියෙන එපා. ඒකයි කියන්නේ මේ දහම තියෙන ප්‍රඥාවන්ත කෙනාට අඥානයන්ට නෙමෙයි.
ශක්තිය නිසා නිකන් වචන ගත්තට වැඩන්නේ. මේ වචනේ අර්ථයෙන් තමන් හිත සුවපත් වෙනවා කියලා තමන්ටම අත්දැකීමක් නැත්තම් ඒ කෙනාට මේ ධර්මයේ මේ ප්‍රතිඵල ගන්න බැහැ. එහෙමයි. ඉතින් ඒ නිසා පොඩ්ඩක් මේ ඔය දේශනාවලම තියෙනවා මේ වෛර නැත් එක්කම තරහ නැත් එක්කම මේ වචන තියෙනවා ඒ විදිහට. ඉතින් වෛරණේ දුරු වෙන්න ඕන. තරහනේ දුරු වෙන්න ඕන. එතකොට ඒ අවෛරණේ උපදින්න ඕන මෛත්‍රීනේ දියුණු වෙන්න ඕන. එහෙමයි සර්. ඒතරී කුසල් වැඩෙන්නේ මේ මොනවාගේ සිතුවිලි පහල කරද්දී කියලා තමයි තියෙනවා. හොඳ අත්දැකීමක් තියෙනවා. ඒකේ බුද්ධ දේශනාවේ පැහැදිලිව මේ වචන තියෙනවා. වෛර නැත් එක්කම තරහ නැත් එක්කම නිදුක් වීම කියන වචන තියෙ විදිහම තියෙනවා. කර්මීමෙත සූත්‍රේ. ඉතින් ඒ නිසා පොඩ්ඩක් ඒවත් අධ්‍යයනය කරන්න. හොඳයි ස්වාමිනේ අපිට අවසර ලැබේවා. එතන අපි ඉක්මනින්ම අද දවසේ අවසාන ප්‍රශ්නයත් ලබා ගන්නවා. අකුර ඇස් ඉඳලා පින්වන්ත සමන්ති මහත්මිය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. මට දැනගන්න ඕන පින්වත් ස්වාමීන් වහන්සේගෙන් මේ දැන් තමන්ට දරුවෙක් හම්බුනම ඒ දරුව සෑහෙන්න වදිනවා ආබාධිතේ. ඒ දරුව එහෙම ආබාධිත තත්ත්වයක දෙන්නේ පෙරාත්මේ මොන වගේ අකුසල කර්මයක් කරලද කියලා දැනගන්න ඕන මට ඉස්සෙල්ලම පින්වත් ස්වාමීන් වහන්සේගෙන්. එහෙම දැනගෙන ඊට පස්සේ අකුසල කර්මයක් කරලා නම් ඒ අකුසල කර්මය මේ ආත්මේ ටිකක් හෝ කෙටි කරගන්න මොන වගේ පින්කම් අපි විසින් මෙය සිද්ධ කරන්න ඕනද කියලා මට දැනගන්න ඕන. තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි පින්වන්ත ඔබට. අවසරයි ස්වාමීනි. ඒ දරුවා ආබාධිත වෙන්න ගොඩාක් දේශනාවල තියෙන්නේ යම් කෙනෙක් ආබාධිත වෙලා උපදිනවා නම් පෙර ජීවිතවල යාම කරපු දෙයක් උමත් සතුන්ට මිනිස්සුන්ට හිංසා පීඩා කරනවා. එහෙමයි. ගල් වලින් ආයුධ වලින් හිංසා පීඩා කර කර හිංසා පීඩා කර හිටපු කෙනා මේ ජීවිතේ බොහෝ ආබාධ වෙන්න හේතු වෙනවා. ඊළඟට තමයි මේ සමහර තැන්වල තියෙනවා පින දේවල් වලට ගොඩාක් ඇබ්බැහි වුණාට පස්සේ සම්දිට්ටිව අපි දකින්නේ ආබාධ බොහෝ වැඩි කියලා. ඒකිනම් මරණපත් වෙලා ඊළඟ ජීවිතේ උපදින්දි මොකද වෙන්නේ? බොහෝ ආබාධ සහිතව විශේෂයෙන් මන්දබුද්ධික වගේ වෙලා එහෙමයි උපදිනවා. ඉතින් ඒ වගේ කෙනෙක්ගේ ඇත්තට මේ අකුසල කර්ම කියනේවා අපි අකුසල කර්මයකට යම් පිනක් කරනකොට මොකද කිය ඇත්තට මේ අපිටම දැන් තමන්ට නම් ඒක තියෙන්නේ තමන්ගේ චේතනා මුල් වෙන්න ඕනේ. ඒකේ හොඳ ප්‍රතිඵලයක් ගන්න. දැන් අර වගේ ආබාධයට පත් වෙච්ච කෙනාගේ තමන් පින්කමක් කළාට දෙමව්පියෝ දරුවගේ චේතනාවයකට මුල් වේද කියලා කියන්නේ දන්නේ නැහැ. එහෙමයි. හැබැයි සංසාරයේ යම් යම් දේවල් ඉදිරියේ හිත පහන් වෙන්න පුළුවන්. දැන් දීගයි කුමාරයාගේ සතියක් පුරාවට පිරිස් සජ්ජායනා කළා සංඝයාට දම් පෙන් දෙන්න කටයුතු කරයි දරු ආ මේ දීගයි කුමාරයාගේ හිත පහන් වුණානේ. ඒ පහන් වීමත් එක තමයි දීගයි කුමාරයාගේ ආයුෂ දීර්ඝ බවට පත් වෙන්නේ. අනිවාර්යෙන් චේතනාත්මක යම් දෙයක් සිද්ධ වෙන්න ඕන. නිකම් වෙන්නේ නෑ නේ. එතකොට නමුත් අර අපිට මේක පේන්නේ නැති නිසා හොඳම වැඩේ තියෙන්නේ මහා සෑය බෝධියරණ වන්දනා කරවන නිතර සංඝයාද බැහැ දැකලා වන්දනා කරවන්න. එතකොට මේ වගේ දේවල් දැනට ගෙදර අපි බුදුන් අද දිලඟ තියාගෙන පිරිස් සජ්ජායනා කරන්න. ඒතර කාලයක් යනකොට සමහරලාට ඒ දරුවා මේ වගේ දේවල් ඉදිරියේදී වඳින්න පුදන්න සමහරලාට නැඹුරු වෙනවා. එතකොට ඒ දරුවගේ හිතත් වෙනස් වෙනවා ටික ටික. ඒක සමහරලාට ඒක හේතු වෙන්න පුළුවන්. ඒතර ගොඩක් ඊට පස්සේ එහෙම වෙනකොට ওই අසනීපයට බීත් හීත් කරන්න. සමහරලාට සීල් ගුණ දන් රකින්න තිරුවන් සන්න පිටු ආච්චි අම්මලා සීයලා ඉන්නවා. ඒතර ඒයට තෙල් බීත් ටිකක් ගන්න යොමු කරවන්න. එහෙමයි. ඒතර ගොඩක් ඒවා උපකාරයි. ඒ අතරේ බෝධියට සෑයට වඳින පුදින සත්කාර සම්මාන දක්වලා වත්පිළිවෙත් කරන එක බොහෝ උපකාරයි. දැනට ඉතින් මේ වගේ දේවල් කරලා බලන්න ඉතින් නේද? හොඳයි ස්වාමීනි අපිට අවසර ලැබේවා. ස්වාමීනි හෝරා දෙකකට ආසන්න කාලයේ නිමා වුණා. පුණ්‍යානුමෝදනා පිණිස ඉතාම ගෞරවයෙන් ආරාධනා කරගන්නවා. අවසරයි ස්වාමීනි. පින්වත්නි අද දින විශේෂයෙන් දම් සභා මණ්ඩපයේ සඳහා දායකත්ව සපයන්නේ ඇමරිකාවේ පදිංචි පින්වත් චින්තක පින්වත් සිල්වා මහත්මයා විසින්. ඉතින් මේ රැස්වෙන උදාර පින ගටිකාර බ්‍රහ්මරාජයා සහම්පති සනන් කුමාර බ්‍රහ්මරාජය ශක්ති විඳුන් සතරවරම් රජදරුවන් සිම්පත් දෙවිවරු සුමන සමන් දිව්‍ය රාජයා ආලවක දෙවියන් ජනවසම දෙවියන් මේ පින් අනුමෝදන් වේවා. විස්කන්දේ පුතු විරූඩ විරූපාක්ෂ වෛශ්‍රවණ දතරා සතරවරම් රජදරුවන් ප්‍රදේශ භාර පළාත් භාර ලෝකපාලක සියලු දෙවිවරු මේ පින් අනුමෝදන් වේවා. ශ්‍රී මහා බෝරජානන් වහන්සේ ධාතුන් වහන්සේලා ආරක්ෂා කරන
සේරජානන් වහන්සේ පිළිම වහන්සේලා ආරක්ෂා කරන දෙවියන් බඹුන් නාගයින් මේ පින් අනුමෝදන් වේවා ආයුෂයෙන් වරණයෙන් සැපයෙන් බලයෙන් වැඩේවා දෙවියන්ගේ දෙහිමි රැකවරණයේ පරම පූජනීය ගුරු දෙවිඳුට මහා සංඝරත්නිට සදහෙවත් ගිහි පිරිසට සලසා දෙත්වා දිවියෝද උතුම් ධර්මය අවබෝධ කරත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න ඒ වගේම රැස්වෙන උදාර පින පරම පූජනීය ධම්මග විවර කළ ගුරු දෙවිඳුට මේ පින් අනුමෝදන් වේවා ශ්‍රද්ධා මාධ්‍ය ලක්කුඩුගංගදී අනුශාසක සේරුවිර මංගල රජමහා විහාරයේ විහාරාධිපති අලුදිනී සුබෝධිනායක ස්වාමීන් වහන්සේට ශ්‍රද්ධා මාධ්‍යාලේ වෙනුවෙන් කැපවෙන මහා සංඝරත්නයට ඒ වගේම උපාසක දරුවන්ට අනගාරික මෑණිවරුන්ට මේ පින් අනුමෝදන් වේවා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චිරජීවනයේ සලසේවා තුනුරුවනේ අනන්ත ආශිර්වාද දිව්‍යංගි දෙහිමි රැකගෙන සලසේවා ධර්ම අවබෝධයෙන් සැනසෙන්නට වාසනාව උදා වේවා ඒ වගේම රැස්වෙන උදාර පින ඇමරිකාවේ පදිංචි පින්වත් චින්තක සිල්ලා පින්බර මහත්මයාට මේ පින් අනුමෝදන් වේවා ජන්මදිනයේදී තරංගාපතිරගේ පින්වත් බිරිඳට මේ පින් අනුමෝදන් වේවා ඒ වගේම පවුලේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සලසේවා තුනුරුවනේ අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දෙහිමි රැකගෙන සලසේවා ධර්ම අවබෝධයෙන් සැනසීම ලබත්වා රැස්වෙන උදාර පින මිය පරලෝකයේ ලයනල් සිල්ලා පියාණන්ට මැටිල්ඩා සිල්ලා මෑණියන්ට සහන් සිල්ලා පුතුණුවන්ට මේ පින් අනුමෝදන් වේවා ඒ පින් උතුම් නමින් මිය පරලෝකයේ සියලු ඥාතීන්ට පරලොව සැපේ පිණිස මේ පින්කසේ හේතු වාසනා වේවා රැස්වෙන උදාර පින අපගේ පින්බර දෙමව්පියන්ට ධර්මයේ හැසිරෙන උපකාර කරන සියලු දෙනාට සිව්පසෙන් අනුග්‍රහ කරන සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා කුඩා කල සිට උපකාර කර සියලු දෙනාට සියලු ගුරුවරුන්ට මේ පින් අනුමෝදන් වේවා ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට ශ්‍රද්ධා මාසික ධර්ම දාන සියලු සමාජික සමාජිකාවන්ට ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට ලෝකවාසී සම්බුදු සසුන වෙනුවෙන් කැපවෙන පිළිවෙත් පුරන සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා කරන කියන දැහැමි කටයුතු සඵල වේවා දුව දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සඵල වේවා ධර්ම අවබෝධයෙන් සැනසෙන්නට වාසනාව උදා වේවා සියලු දෙනාට තෙරුවන් සරණයි නමෝ බුද්ධාය එතන සදහවතුනේ අපිට කරුණානුකම්පාවෙන් මාදත් දම් සභා මණ්ඩපේට අපගේ ගෞරවනීය ස්වාමින්වන් වහන්සේ වැඩමවන්නට යෙදුනේ ඒ අපට අනුශාසනා සිදු කොට වදාළ අපගේ ගෞරවනීය ස්වාමින්වන් වහන්සේ සමා කොටගෙන වන්දනමාන කරමු ස්වාමීනි අපගේ නමස්කාරය වේවා උදාර ධර්ම දාණයෙන් අප රැස් කරගත් මහත්ඵල මහානිසංස උත්තම පුණ්‍ය ධර්මයෝ නොලහාම අපගේ ගෞරවනීය පින්වත් ස්වාමින්වන් වහන්සේටත් අනුමෝදන් වේවා නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දිගාසිරි සෙලසේ පින්වත් ස්වාමින්වන් වහන්සේට උතුම් ධර්ම අවබෝධයම සිදු වේවා සාදු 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 ඉතින් දම්සභා මණ්ඩපයේ පින්වන්ත හැම දිනාටම දායාද කරන්න ඕන කියලා ඇමරිකාවේ පදිංචි පින්වත් චින්තක සිල්වා මහත්මයා විසින් සදැහැති දායකත්වය අරගෙන කටයුතු කළා ඉතින් මේ පින්කමත් අපි සියලු දෙනා අනුමෝදන් වෙමින් සිහිපත් කර ගන්නවා පින්වන්ත ඔබටත් අපි ආරාධනා කරනවා 0712-8284 දුරකථන මාර්ගය ඔස්සේ තොරතුරු විමසමින් දම්සභා මණ්ඩපයේ ලෝකයට දායාද කරගන්න උනන්දු වෙන්න කටයුතු කරගන්න හැම දිනාට ධෛර්යය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරන්නේ. ඉතින් එහෙමනම් අපේ ගරුතර මහා සංඝරත්නයේ කරුණා ආශිර්වාදයෙන් ලබන සතියේ දම්සභා මණ්ඩපය ඔබට සමීප කරමින් මුණ ගැහෙන්නම්. හැම දිනාගේ සිත මුළු මහත් ඡාතිය සිත උතුම් රත්නත්‍රය උදෙසා උතුම් ශ්‍රී සද්ධර්මය උදෙසා මුදුන්පත් වේවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට ශ්‍රද්ධා YouTube channel එක subscribe කර සීනුව ලකුණ ඔබන්න.